කරන පුනරීක්ෂණ සම්මන්ත්‍රණය තමයි මේ ආරම්භ කරන්න සූදානම් වෙන්නේ රිවිෂන් සෙමිනාර් එක. පුනරීක්ෂණ සම්මන්ත්‍රණය කියනවා සිංහලෙන් ඉංග්‍රීසියෙන් රිවිෂන් සෙමිනාර්. හරි නේද? ඔය දෙක මාරු කරලා කියන්නේ නැහැ නේ කවුරු. පුනරීක්ෂණ සෙමිනාර් කියන්නේත් නැහැ. රිවිෂන් සම්මන්ත්‍රණය කියන්නේත් නැහැ නේද? හරි. අපි ඊයේ කිව්වා ඒක කියන්නේ නැහැ කියලා. හරියට කිව්වොත් පුනරීක්ෂණ සම්මන්ත්‍රණය රිවිෂන් සෙමිනාර්. ගයිරුක ඉතින් කොහමද? හොඳයි සර්. හොඳයි. ශාක්‍ය හොඳින් ඉන්නව නේද? සර්. ඔව්. ඉතින් තව කවුද අපිට අශාන් කියලා ඉන්නවා පුතා අපිට අලුතෙන් අද එකතු වෙච්ච පුතෙක්ද අශාන් නිම්සර කොහෙද පුතා ගෙවල් කියන්නේ මට? පුතා කොහෙද? ගාල්ලේ අශාන් හොඳයි. දුල්ලේ අපේ කොළඹ දුවේ. එතකොට ශාක්‍ය කොළඹ ජෙනුලි කොහෙද පුතා අපේ අද මේ සෙමිනාර් එකට එකතු වෙච්ච ජෙනුලි කොළඹද ගාල්ලද කොහෙද කියන්නේ පුතේ? ගාල්ල. හොඳයි. මම කොළඹ නෙමෙයි ගාල්ල. ඔයා ගාල්ල. හරි. හරි ශාක්‍ය ගාල්ලේ හරි. හොඳයි චුට්ටක් වැරදුනේ. එතකොට රිතික අපේ පන්තියේ ඉන්න පුතෙක් නේද? නෑ නේ රිතික. රිතික ඉන්නවා ඒක තමයි. රිතික කොළඹනේ. හරි. එතකොට සත්නදී කොහෙද පුතේ? සත්නදී ඔයා කොළඹද ගාල්ලද නුවරද කොහෙද? කොළඹ සර්. කොළඹ? සත්නදී කොහෙද පුතේ ඉස්කෝලේ යන්නේ? ශ්‍රී ජයවර්ධනපුර මහා විද්‍යාලය. ශ්‍රී ජයවර්ධනපුර. හරි. හොඳයි. ඉතින් අපේ වෙනද පන්තින කට්ටිය තමයි තාම පරක්කු අලුතෙන් මේ අපේ සම්මන්ත්‍රණය වෙනුවෙන් ආපු දුවල පුතාලා වැඩියෙන් තමයි ඉන්නේ. ඉතින් ආලෝක ඉන්නවා, දුල්ලයා ඉන්නවා, අපේ වෙනද පන්තින ශාක්‍ය ඉන්නවා, ජලිත ඉන්නවා. රිතික ඉන්නවා අනිත් කවුද අපේ ට්‍රවීන් ගයුරුක ඉන්නවා නේද? හරි. ආලෝක මේ කට්ටිය අපේ හිටපු අය පන්තියේ තව ඉන්නවා. ඉතින් හිටපු අයත් තව 5ක් 6ක් ඉන්නේ. ඒ අය සමාජයට වෙන පන්තිත් ඇති නේද? අපි මේ tuitionpanthiya.lk වෙබ්සයිට් එකෙන් අපි තීරණය කළා මේ පළමුවෙනි වාරේ පාඩම් ටික සියලු දෙනාටම මතක් කරන්න අපේ පන්ති එන්න ඔයන සියලු දෙනාටම මතක් කිරීම සඳහා අපි මේ පළවෙනි වාරේ පාඩම් නැවත මතක් කිරීමේ සම්මන්ත්‍රණයක් විදිහට මේක සූදානම් කරගත්තේ. ඒතර අපි 6 7 8 9 10 11 කියන සියලුම ශ්‍රේණි වලට මේ පුනරීක්ෂණ වැඩසටහන පවත්වනවා. 6 7 8 අපි එක සතියක් විතරයි සංවිධානය වුණේ. 9 10 11ට සති දෙක ගානේ මේ වැඩේ වෙනවා. ඉතින් අපි මේක කරන්න විශේෂයෙන්ම අපිට පහුගිය කියන්නේ සමහර දුවල පුතාලා ඉන්නවා අපේ පන්ති වලට අවුරුදු මුලම එකතු වෙච්ච නැති දුවල පුතාලා ඒ අය මේකෙදි මුල් අතෑරුණු පාඩම් ටික නැවත මතක් කර ගැනීම වෙනවා. ඒ වගේම අපේ පන්තියෙන් නැති පාසල් යන විවිධ පන්ති වලට යන දුවල පුතාලා ඉන්නවා. ඒ අයටත් අපි අවස්ථාව දෙනවා අපේ සම්මන්ත්‍රණ වලට නොමිලේ සහභාගී වෙලා පහුගිය පාඩම් මතක් කරගන්න කියලා. ඒ වගේම සියලුම දෙනා ලංකාවේ කොහේ හිටියත් ඉගෙන ගන්න ආසයිට ඉගෙන ගන්න උනන්දු තියෙන අයට අපි උදව් කරනවා. ඒ අය වෙනුවෙන් අපි මේ සම්මන්ත්‍රණ මාලාවක් කරන්නේ. මේ අද අපි 7 ශ්‍රේණියේ පළමු වාරයේ පාඩම් ටික නැවත මතක් කරගන්න කරන සම්මන්ත්‍රණය. දෙවනි වාරෙත් අපි මේම දෙයක් කරනවා පුතේ. ඒ දෙවනි වාරේ පාඩම් ටික අපි ජූලි මාසයේ අවසන් වෙද්දි මේ මාසේ දැන් මාසයේ අවසන් වුණාම අගෝස්තු මාසෙදී මුල් සතියේ වෙද්දි අපි දෙවනි වාරයේ සියලු පාඩම් ටිකත් නැවත මතක් කිරීමේ සම්මන්ත්‍රණයක් කරන්න සූදානම් වෙනවා. ඉතින් දුවල පුතාලට පුළුවන් ඒවට සහභාගී වෙන්න.
සහභාගීලා පුතාලගේ පෞගිය නැත්තම් අමතක වෙච්ච පාඩම් නොකිරුණු පාඩම් දැන් අපේ ආය පන්තියට උනත් එන්න දරුවන්ට සමහරලාවට සමහර පාඩම් වලට සහභාගී වෙන්න බැරි වෙනවා. ඒ අය වෙනුවෙන් නම් අපි අපේ පාඩම් රෙකෝඩ් කරලා අපි ක්ලාස් වීඩියෝ එකේ දාලා තියෙනවා. හැම සතියකම පාඩම් ටික පෞගිය සති 4ක් 5කම බලන්න පුළුවන්. ඒ වගේම අපි මෑතක ඉඳන් YouTube එකටත් දානවා ගොඩක් වෙලාවට පාඩම්. අපේ group එකට දානවා රෙකෝඩින් එක. ඉතින් ගොඩක් වෙලාවට පාඩම මග යනොත් දුර පුතාලා රෙකෝඩින් එක බලලා අපේ පන්තියට කොහොම හරි බැරි වෙච්ච දේවල් ටික නැවත මතක් කර ගැනීම කරනවා. ඉතින් අපි මේක ක්‍රමානුකූලව ඒ විදිහට තමයි කරගෙන යන්නේ. ඉතින් දැන් මේ පන්තියට ඉස්සෙල්ලා අපි 10 ශ්‍රේණියේ ඒ වගේම සම්මන්ත්‍රණය පැවැත්තුවා. දැන් මේක තියලා අපි දැන් මේ 7 ශ්‍රේණියේ සම්මන්ත්‍රණයට ඇවිල්ලා ඉන්නේ. ශාක්‍ය අයියට එන්න බැරි වුණා නේද අපේ සම්මන්ත්‍රණයට ඉස්සෙල්ලා තිබ්බ එකට? නෑ අයියට ඉස්කෝලේ ක්ලාස් එකක් තිබ්බ එකයි. ඒක තමයි මම බැලුවා නැත්තම් අපි ඉදුර අයියා සාමාන්‍යයෙන් උනන්දුයිනේ. එනවනේ වැඩවලට. හැම සතියෙම පන්තින අයියා කෙනෙක් නේ. රෙකෝඩ් කළා පුතේ මම රැට අද ඒකත් අප්ලෝඩ් කරන්නම් අපේ ක්ලාස් එකට. අයියට කියන්න රැට බලන්න පුළුවන් කියලා. අද රෑ කිව්වට ඉතින් මගේ වැඩ ඉවර වෙන සාමාන්‍යයෙන් රෑ 12න් පස්සේ තමයි මම ඒක අප්ලෝඩ් කරන්නේ. ඒකට හෙට උදේට වගේ බලන්න පුළුවන් පුතේ. හරි. පාන්දර ජාම තමයි ඕවා ඉතින් දාන්න වෙන්නේ. ඩවුන්ලෝඩ් කරලා. හරි. එහෙනම් පුතාලා සියලු දෙනාටම අද අපිත් එක්ක අපි මම පස්සේ අද අලුතෙන් එකතු වෙච්ච දුවල පුතාලා එක්ක ආයි කතා කරනවා. අපි වැඩේට යමු එහෙනම්. තව පස්සේ එකතු වෙච්ච දුවල පුතාලා එක්කත් මම කතා කරන්නම්. ඉස්සෙල්ලා මේ වැඩේ කරගන්න ඕන. එතකොට හිරුනි කියලා දුවෙක් ආවා. හිරුනි කොහෙද පුතේ ගෙවල්? ගාල්ලේ. හිරුනි ගාල්ලේ. දසුන් නම් අපේ අනුරාධපුරේ දසුන්නේ නේ පුතා අපේ ක්ලාස් එනවා මම දන්නවා. වෙනුරි අපේ පන්තියේන දුවද වෙනුරි නෑ නේද පුතේ? වෙනුරි ඔයා කොහෙද ගෙවල්? වෙනුරි ඉන්නවනේ අපේ පන්තියේ. ඔව් වෙනුරි ඉන්නවා. හරි සරි. ඒ වෙනුරි ගාල්ලේ හරි පුතේ. අපේ මේ වෙනුරිගේ අක්කගේ නම වගේ මතක තියෙනවා. අපි අනිත් අයගෙන් කතා කරනවා. හරි. එහෙනම් පුතේ මේ අපි 7 ශ්‍රේණියේ පහුගිය පාඩම් ටික ආවරණය කර ගැනීම වෙනුවෙන් පවත්වන සම්මන්ත්‍රණය කලින් පාරේ පාඩම් ටික නැවත මතක් කර ගැනීමේ සම්මන්ත්‍රණය 7 ශ්‍රේණිය සිංහල සම්මන්ත්‍රණය කිව්වොත් රිවිෂන් එකක් නැත්නම් පුනරීක්ෂණ සම්මන්ත්‍රණයක් කිව්වොත් තමයි වඩාත් නිවැරදි. ඒකෙත් සියලුම පාඩම් නොවුනත් ඒ පාඩම් වලට අදාළ දේවල් ටික නැවත මතක් කරනවා අපේ tuitionpanthi.lk වෙබ්සයිට් එකේ අපේ පන්තිය ඔයගලන්ට මතකයි අපි මේ සඳහා කියන්නේ පළවෙනි වාරේ අවසන් කරලා පළමු වාර විභාගයකුත් පැවැත්තුවා. ඒකේ ලකුණුත් මම ලබන සතියේ අපේ බදාදා පන්තියේදී ඔයගලන්ට දෙනවා. ඉතින් ඒකින්ද පළවෙනි වාරේ අමතක වෙලා තිබුණාද කියලා අපේ පන්තියේ දුවල පුතාලා නම් දන්නවා. ඔය මතක් කරගැනීමේ වටිනකමක් දන්නවා. ඉතින් වටිනකම දන්න අය තමයි දැනට අපේ පන්තියේ නැති දුවල පුතාලත් මේ නොමිලේ පවත්වන සම්මන්ත්‍රණය වෙනුවෙන් සහභාගී වෙලා ඉන්නේ. හරි. එහෙනම් පුතේ අපි යමු බලන්න අපේ ටෙක්ස්ට් බුක් එකට අච්චු පොතට එහෙම නැත්නම් අපි කියන්නේ පෙළ පොත කියලා. අපි ඒකට ගිහිල්ලා බලමු මොනවද මේ අපේ 7 ශ්‍රේණියේ අපිට තිබ්බ පාඩම් පළවෙනි වාරෙට තිබ්බේ. දැන් අපි දෙවෙනි වාරේ පාඩමුත් භාගයකට වඩා ඉවරයි. මේ ජූලි මාසය තුලේ අවසන් කොටස අපි කරලා අගෝස්තු මාසේ මුල් සතියේ වෙද්දී දෙවෙනි වාර විභාගයත් අපි පවත්වනවා අපේ tuitionpanthi.lk වෙබ්සයිට් එක. ඒකේ එක්සෑම් තියන්නේ විභාග තියන්නත් සියල්ල දැන් සැලසුම් කරලා හදලා තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට උත්තර පත්‍ර කෙලින්ම සයිට් එකටම අප්ලෝඩ් කරන්න පුළුවන් විදිහට හදලා තියෙන්නේ. ඉතින් ඒකෙන් උත්තර පත්‍ර බලලා එවන්නත් අපි ලෑස්ති කරලා තියෙනවා. කාවිල් පුතේගොඩස අපේ IT සර් මේ වෙබ්සයිට් එක නිර්මාතෘවරයා වූ අපිට මේ සදා ගොඩක් උදව් කරනවා උනන්දු කරනවා මේ වැඩේට. ඉතින් උටත් ස්තුතිවන්ත වෙමින් අපි එහෙනම් අපේ මේ 7 ශ්‍රේණිය පළමු වාරය පුනරීක්ෂණය පළමු වාරයේ සඳහා පුනරීක්ෂණය සම්මන්ත්‍රණය ආරම්භ කරමු.
ඉතින් පුතාලා පස්සේ කවුරු හරි එකතු වුණොත් මම ඒ එක්කත් කතා කරන්නම් දැනට අපි මේ විදිහට යමු. ඉතින් ඔව්වලා ආදිසඳුත් ඇවිල්ලා ඉන්නවා හොඳයි. ඉතින් දිසඳු අපි මේ පළවෙනි වාරේ අපිට අතපසු වෙච්ච පාඩම් ටික මතක් කරගන්නේ අපේ පන්ති එන්න නොයන සියලු දෙනා වෙනුවෙන්. ඉතින් බලන්න පුතේ පළවෙනි වාරේ තියෙනවා අපිට ගොවිබිරියගේ නුවණ ප්‍රස්තාව පිළි සහ ඉඟිවැකී යටතේ සසුන බැබළු සරණංකර සංඝරාජ හාමුදුරුවෝ සමානාර්ථ පද අක්ෂර මාලාව අක්ෂර වින්‍යාසය ඔයිරයිරේ ඔයිරාමා ඒ යටතේ නාමපද වචන ભેදයේ පුරුෂ භේදයේ ලිංග ભેදයේ කියන ඒවා ශ්‍රී ලංකාවේ අයිකුන්ටික ජනතාව ගැන ලස්සන පාඩමක් උත්තානුත්ත ભેදය මේකාගේ දුක්ඛමතා ඒ වගේම විරුද්ධාර්ථ පද Excuse me sir. කියන්න පුතේ Sir දැන් මං ආවේ මොන හරි කරාද? පාඩම් ටික මතක් කරගන්න පාඩම් වල නම් ටික විසඳු කියන්නේ ඒකෙන්ද පුතාට ගැටලුවක් නැහැ දිගට ඉන්න අපේ මේ රිවිෂන් එක පුනරීක්ෂණ සම්මන්ත්‍රණයේ ඔයගොල්ලෝ ඉන්නේ රිවිෂන් සෙමිනාර් එකේ. හරි. ඉතින් දැන් ආපු දුර පුතාලත් එවුම්කන් දීගෙන ඉන්න අපි මේ පහුගිය පාඩම් ටික නැවත මතක් කර ගැනීමටයි මේ ලෑස්තිය. හරි. ඉතින් මේ දෙවුරම් මෙතුරු එඩ්මන්ඩ් පීරිස් රතගුරුතුමාගේ පාඩමෙන් අනතුරුව තියෙනවා ඒකේ ක්‍රියාපද අවසාන ක්‍රියා අනවසාන ක්‍රියා කියලා ඊළඟට අවසාන පාඩම 8 වෙනි පාඩම කතා බහට සංයමයක් කියන පාඩම. මෙන්න මේ පාඩම් ටික නැවත මතක් කර ගැනීම වෙනුවෙන් අපි පවත්වන සම්මන්ත්‍රණය මේකේ භාෂාව ව්‍යාකරණ සාහිත්‍ය සියල්ල මේක ඇතුලේ තියෙනවා. හරි. ඉතින් එහෙනම් බලමු පුතේ අපි පළවෙනි පාඩමේ ඉඳන් අපි චුට්ටක් කතා කරන් යනවා ඒ වල තියෙන ව්‍යාකරණ කොටස් භාෂාව කොටස් සාහිත්‍ය කොටස් කියන සියලු දේවල්. ඉතින් පුතාලට කතා කරන්න මම දෙනවා ඒ අවස්ථාවවලදී දැනට පුතාලා පොඩ්ඩක් අහගෙන ඉමු ප්‍රශ්න තියෙනවද කියලා මම ඊට පස්සේ ඔයගොල්ලන්ගෙන් අහනවා ඒ අදාළ අවස්ථාවේදී. හරි. එහෙනම් මේ අපි යන්නේ පළවෙනි පාඩම අපිට තිබ්බ ගොවිබිරියගේ නුවණ කියලා ජන කතාවක්. අපි ඉක්මනින් චුට්ටක් ඒක මතක් කරගන්නවා මේ ජන කතාව ඉතින් පාකිස්තානු ජන කතාවක් කියලා මතකයි ඔයගොල්ලෝ ඉගෙන ගත්තා. මේ ජන කතා කියන්නේ කටින් කට පැතිරගෙන ආපු ඒවා ශ්‍රී ලංකාවේ ඉන්දියාවේ පාකිස්තානේ තවත් බටහිර රටවල් වල හැමතැනම මේ ජන කතා තියෙනවා. ඉතින් මේ ඒ යටතේ අපිට මේ ඉගෙන ගන්න තිබ්බ ජන කතාවක් හත ශ්‍රේණියේ පළවෙනි පාඩම විදිහට ඔයාලට 6 දී මතකයි නරිනයි දිරවටිච්ච කියලා ජන කතාවක් 7 දී මේ ගොවිබිරියගේ නුවණ 8 දී එතනහාමි 9 දී සිරිපාදේ වන්දපු හැටි කියලා ජන කතා තියෙනවා. ඔයාලට 6 7 8 9 මේ පළවෙනි පාඩම විදිහට තියෙන්නම ජන කතා. ඒකත් මතක තියාගන්න. හරි 10 ඉඳන් වෙනස් වෙනවා. පළවෙනි පාඩම ජන කතාවක්. Excuse me sir. ඔකේ කියන්නේ. 8 වසරේ පළවෙනි පාඩම තියෙන්නේ මොකද්ද? 8 වසරේ පුතේ එතන හාමි කියලා ජන කතාවක් තියෙනවා. දැනට චුට්ටක් කොහොම අහගෙන ඉන්න මම ඊට පස්සේ ඔයගොල්ලන්ට ප්‍රශ්න අහන්න දෙන්නම් පුතේ. පොඩ්ඩක් අපිට ටිකක් වේගෙන් පාඩම් ටික මතක් කරගන්න යන්න ඕන හින්දා පුතාට මම ප්‍රශ්න අහන්න අවස්ථාව දෙන්නම්. එතෙන්දි විතරක් චුට්ටක් අහමු. නැත්නම් අපිට පැය දෙක මදි වෙයි මේ පාඩම් ටික මතක් කරගන්න. හරි? මම අවස්ථාව දෙනවා එතෙන්දි ප්‍රශ්න අහන්න පුතේ. එතකොට මේක මේ ජන කතාව ජපාන යුනෙස්කෝ ආසියානු සංස්කෘතික මධ්‍යස්ථානයෙන් පළ කරපු folk tales from Asia for children everywhere කියන book 2 කියන පොතේ තමයි මේ අපිට පාඩම උපුටාගෙන තියෙන්නේ. එතකොට මේ ඒකේ සිංහල පරිවර්තනය දාලා කැමරා එක්ක දිගට ඔන් කරන් ඉන්න නැත්නම් ඕෆ් කරන් ඉන්න සැරින් සැරේ ඔන් ඕෆ් කරන්න පාපුතේ. එතකොට පොඩ්ඩක් ඩිස්ටර්බ් අර පාඩමට තියෙන අවධානය නැති වෙනවා. අපේ මෙතන ස්ක්‍රීන් එකෙත් ඒක එතකොට පොප් අප් වෙනවා. එක්ක පුතාලා ඔන් කරගෙන ඉන්න නැත්නම් ඕෆ් කරන් ඉන්න. හරි? සැරින් සැරේ ඔන් ඕෆ් කරන්න එපා කැමරා එක. ඒක චුට්ටක් ඩිස්ටර්බ්. මට මේ ස්ක්‍රීන් එක ෂෙයා කරලා තියෙන පුතේ ඒකත් කවර් වෙනවා සැරින් සැරේ ඔන් ඕෆ් කරනකොට. හරි නේද? සර් කැමරා ඔන් කරන් ඉන්න ඕනේද? නෑ එහෙම අවශ්‍ය නෑ. මේක සෙමිනාර් ගන්න පුතේ විභාගයක් වගේදී නම් අපිට කැමරා ඔන් කරන්න ඉන්න ඕන. පස්සේ මම කියන්නම් කතා කරනකොට
ඔයගලන්ට උතින් මම කැමරා ඔන් කරගන්න කියලා දැනට චුට්ටක් අපි ඕෆ් කරගෙන ඉමු සෙමිනාර් එක පොඩ්ඩක් අපි ආරම්භය ගන්න. හරි. නැත්තම් අපිට වෙලාව මදි වෙන ගැටලුවක් එනවා පුතේ ඒකයි මම මේ කිව්වේ. ඉතින් මෙන්න අපි මතක් කරගත්ත එතකොට මේ ගොවිපිරියගේ නුවණ කියන පාකිස්තානු ජනකතාව අපිට උපුටාගත්ත පොත අපි විශේෂයෙන් මතක තියාගන්න ඕන folk tales from Asia for children everywhere book 2 කියන පොත. ඒකේ සිංහල පරිවර්තනය ගොවිපිරියගේ නුවණ පාකිස්තානු ජනකතාව. මේක එතකොට ජපාන් සංස්කෘතික නැත්නම් ජපාන යුනෙස්කෝ ආසියානු සංස්කෘතික මධ්‍යස්ථානයෙන් තමයි පළ කරන්නේ. ඉතින් ඒකෙදි ළමයින් සදා ආසියානු ජනකතා තමයි මේ සිංහල පරිවර්තනයේ නම ළමයින් සදා ආසියානු ජනකතා දෙවන පොතෙන් අපිට මේ උපුටා ගැනීම තියෙනවා. හරි. බලමු එහෙනම් මුළු කතාව මම මේ වෙලාවේ කියන්නේ කෙටියෙන් මතක් කරගත්තොත් ඕගොල්ලන්ට මතකයි කතාව නේද? ව්‍යාග්‍රේක් දවසක් මොකද්ද වෙන්නේ පුතේ? ව්‍යාග්‍රේක් ඇවිල්ලා අර ගොවියෙක් යනවා කුඹුර හාන්න ගොවියගෙන් හරකෙක් විල්ලා ගන්න කන්න. අනිත් පුතේ හරි. චුට්ටක් මයික් ඕෆ් කරලා චුට්ටක් ඉන්න පුතේ තව කාගෙවත් මයික් එකක් සද්ද ඇහෙනකොට පොඩ්ඩක් අපිට ඩිස්ටර්බ්. මං කියන්නම් පුතේ ඕගොල්ලන්ට කතා කරන්න අවස්ථාව දෙන්නම් පුතේ. එක එක්කෙනා සැරින් සැරේ කතා කළොත් චුට්ටක් අමාරු වෙනවා පුතේ සෙමිනාර් එකන්නේ අපි පැය දෙකකින් මේ පාඩම් ටික මතක් කරගන්න යන්නේ. දැන්ට පුතේ චුට්ටක් මයික් ඕෆ් කරන් ඉන්න මං අවස්ථාව දෙන්නම් කතා කරන්න. සුවිඳුත් ඇවිල්ලා ඉන්නවා දැක්ක හොඳයි. සුවිනිත් ඉන්නවා ඇති නංගිත් නේද? හරි. ඔව් සර්. හරි හොඳයි. අපි එහෙනම් මේ පාඩම් ටික මතක් කරගන්න ඉඳ දැනට චුට්ටක් පුතාලා මයික් ඕෆ් කරන් ඉන්න මම කියන්නම් මයික් එක ඔන් කරන්න ඕන වෙලාවෙත්. හරි නේද? පන්තියට වඩා චුට්ටක් මේක වේගෙන් අපිට මතක් කිරීමක් පුනරීක්ෂණයක් රිවිෂන් එකක් කියන්නේ. ඒකින්ද මම චුට්ටක් ඉක්මනට කියන් යන්නම් පුතේ. එතකොට මේ ව්‍යාග්‍රේක් හිටියා. එයා මොකද වෙන්නේ? අර හරක් දෙන්නව අරන් ගිහිල්ලා කුඹුර සීසාන්න ගොවියා හදනකොටම එක වටයක් දෙපාරක් යනකොටම මෙන්න ව්‍යාග්‍රයා ඇවිල්ලා මෙයාට කියනවා සුබ උදෑසනක් එහෙම කියලා ආයිබෝවන් මිත්‍රය ඔහොම කතා කරන්නේ හොඳකට නෙවෙයි හැබැයි එයා කියනවා මේ මං ආවේ දෙවියන්ගේ යන පරිදි ඔබේ කාව ගෙනියන්නද මේ හරක් දෙන්න පිළිගන්නයි ආවේ කියලා කියනවා නේද? එතකොට මොකද වෙන්නේ? එහෙම කිව්වහම මේ ගොවියා හොඳටම බය වෙනවා. එයා බය වෙලා කියනවා දෙවියන්ගේ යන පරිදි තමයි මාත්තාවේ මේ කුඹුරහන්න. ඉතින් හරක් දෙන්න නම් දෙන්න විදියක් නැහනේ. ඔයාට ඕනම නම් මං ගෙදර ඉන්නවා කදිම තරපාරු එළදෙනෙක් බිරිඳගේ එළදෙන බිරිඳට නෙවෙයි එතන එළදෙන කියන්නේ තරපාරු එළදෙන ගෙදර හදන එළදෙනටනේ. අන්න යාව දෙන්න කියලා පොරොන්දු වෙලා මෙයා ගෙදර යනවා බය හොඳටම ගිහිල්ලා බිරිඳට ඔය කතාව කිව්වා බිරිඳ බයිනවා මෝඩයා යන්තම්වත් මොලයක් තිබෙන්නේ නැද්ද මේ එළදෙන දෙන්න පොරොන්දුනේ එළදෙන නැති වුණොත් ගෙදරට කිරි කොයින්ද කිරි නැති වුණොත් කොහමද වෙඬරු හදාගන්නේ මේ වගේ ප්‍රශ්න ගොඩක් කියලා බනිනවා. ඉතින් ඒ වගේ මෙයා කියන ඒ වුණාට ඒ වගේද මේ හරක් දෙන්න දුන්නොත් අපිට දාන්නේ වගා කරගන්න කුඹුර සාන්න මුකුත් කරගන්න වෙන්නේ නැහැ ගෑමක් බීමක් නැතුව ඉන්න වෙනවා. ඒක හින්දා කියලා එයා කියන ඉතින් මේ දෙන්නගේ දෙබස තියෙනවා. ඉතින් බිරිඳ කියනවා එහෙම නෙවෙයි මේකට මොකක් හරි උපායක් කල්පනා කරන්න ඕන කිව්වාම මොකද වෙන්නේ? ගොවි බිරිඳ කියනවා හරි මං උපායක් කල්පනා කරන්නම් ඔයා දැනට යන්න කුඹුරට. ඉතින් මෙයා කුඹුරට යනවා ව්‍යාග්‍රය සැර කරනවා මොකද ආවේ කෝ එළදෙන කියලා. ඉතින් එයා කියනවා ඉන්න මට ඒ එළදෙන ගේන්න බෑ බිරිඳට තමයි එළදෙන හොකට මෙල්ල කරන්න පුළුවන් බිරිඳ අරන් එයි කියලා පොඩ්ඩක් එයාව සනසලා ඉන්නවා. උන්න ඔය අතරේ තමයි බිරිඳ ඇඳුම් මාරු කරගෙන නේද මේ පිරිමියෙක් වගේ වෙස්වලාගෙන තලප්පාවක් බැඳලා ගෙදර ඉන්න අර බූරුවගේ පිටේ බූරුව නේද ඉන්නේ. ඔව්. නැගලා පෝනිය බූරුවගේ පිටේ පෝනියගේ පිටේ නැගලා ව්‍යාග්‍රගේ ඉන්න පැත්තට කුඹුර පැත්තට ගිහිල්ලා එයා ටිකක් හඬ නගලා ශබ්ද කරලා සීරු දෙවියන්ගේ පිටෙන් මේ කුඹුරේදී ව්‍යාග්‍රේ හමු වේවා කියලා සද්ද කරලා කියනවා. උදේ හිටට ව්‍යාග්‍රය 3 දෙනෙක් කෑවෙන් පස්සේ තාම එක ව්‍යාග්‍රම කන්න බැරි වුණානි කියලා කියනවා. මේක අහලා ව්‍යාග්‍රය හඳට බය වෙලා කැලේට දුවනවා. ඉතින් කැලේට දුවනකොට නරියෙක්ගේ ඇඟේ හැප්පෙන්නත් යනවා හිවලා එයා කලබල වෙලා පැත්තකට පැනලා
කිව්වම අපි දුවමු ඉක්මනට මේකෙන් බේරෙන්න ඕන කියලා මතක් කරනවා නේද? අර උදේ කෑමට ව්‍යාග්‍රය හීලට කියන්නේ කෑමට පුතේ උදේ කෑමට හීල කියලා කියන්නේ. ව්‍යාග්‍රය 3 දෙනෙක් ආපු අසරුවෙක් කන්න ඇවිල්ලා තව ව්‍යාග්‍රය හොයනවා කිව්වාම ඔය බොරු ඔය ගොවියගේ බිරිඳ ඔය පිරිමේඳුන් එදන් එන්නේ කියලා මේ හිවලා කියනවා ඒත් මෙයා පිළිගන්නේ නෑ ඔබ හදන්නේ ඔය බොරුවට මාව රවට්ටන්න කියලා එයා කියනවා. හැබැයි එහෙනම් ඔයාට බය නම් අපි දෙන්න වලිග දෙක එකට ගැට ගහනියම් මම ඔයා වෙතෙන්ට ගෙනියන්නම් කියලා ව්‍යාග්‍රයාගේ වලිගේ හිවලාගේ වලිගේ එකට ගැට ගහන් දෙන්න එක යනවා එතෙන්ටනේ. ගිහිල්ලා මොකද වෙන්නේ? ඈත තියාම එහෙම එනකොට ඔන්න ගොවි බිරිඳ තව නුවණක් ඒ දෙන්න කතා කර කර ඉන්නේ සතුටින් දැන් මේ ව්‍යාග්‍රය පැනලා ගියේ කියන්නේ. ගොවියා සහ ගොවි බිරිඳ. හැබැයි ඈත තියා මේ දෙන්න එනකොට ආයෙත් ගොවි බිරිඳ අර පිරිමි කෙනෙක් වගේ කටහඬ වෙනස් කළා කියනවා මොකද්ද? ඉවල්නායි මේ තරම් කදිම තර ව්‍යාග්‍රේකු අරගෙන ආපු එක කොච්චර හොඳද ඉක්මනින් මම මගේ කොටස කාලා ඔයාගේ කොටස දෙන්නම් කියලා කියපු ගමන් ව්‍යාග්‍රය හොඳටම බය වෙලා හිවලා ගැට ගහලා ඉන්නවා වලිග කියලාවත් මතක නැතුව පුළුවන් තරම් වේගෙන් කැලේ කඩාගෙන දුවනවා. පිටිපස්සේ ගැට ගහලා හිටපු හිවලා දඩාස් බඩාස් ගාලා හැමතැනම වැදිලා ගල් මුල් වල වැදිලා තුවාල වෙලා හීරිලා මරලා තෝරි දෙමින් කෑ ගහනවා. ඒ සද්දේ එයා හිතන්නේ තව පිටිපස්සෙන් මේ අසරුවා එනවා කියලා බයට තව හයියෙන් ව්‍යාග්‍රය දුවනවා. කැලෑව කඩාගෙන ගිහිල්ලා මේ මහන්සි වෙලා ඇද වැටෙනකම් දුව බලනවා. එතකොට තැලුම් පෙළුම් වලට ලක් වෙලා හිටියේ ව්‍යාග්‍රය නෙවෙයි නරියා හිවලා මිය ගිහිල්ලා ඒ වෙනකොට. ඒ දැන් පස්සේ මේ ගොවි බිරිඳටවත් නැත්තම් භාර්යාවටවත් ව්‍යාග්‍රයගෙන් නම් කරදරයක් වුණේ නැහැ කියන පාකිස්තානු ජන කතාවේ අපි මතක් කරගත්තා. සියලු අපිට වේගයෙන් එහෙම පොඩ්ඩක් කතන්දර පාඩම් මතක් කරගෙන යන්න තමයි මේ පුනරීක්ෂණයේ තියෙන්නේ. පස්සේ ඔයගොල්ලන් ප්‍රශ්න අහන්න කතා කරන්නත් දෙනවා පුතේ. දැනට අපි මෙහෙම පොඩ්ඩක් මතක් කරගමු. එතකොට ඒකෙම අපිට ප්‍රස්තාව පිරුල් සහ ඉඟිවැකි කියලා කොටසක් තිබ්බා. ඒවා අපි පොතේ තියෙන ඒවට අමතරව තව අපි ඉගෙන ගන්න ඕන. අපේ පන්තියේදී නම් අපි ඉඟිවැකි ප්‍රස්තාව පිරුල් ආප්තෝපදේශ සමාන පද විරුද්ධ පද යුගල පද බහු අර්ථ පද ආදී දේවල් අපේ පද වර්ග පැවරුමක් අපි පන්තියේ කරන හින්දා පුතාලට මම මතකයි හොඳට. ඒක නම් පොතේ තියෙන ඒවා පුතාලා කියවලා තේරුම්ත් එක්ක මතක තියාගන්න. අපි පන්තියේ සාමාන්‍ය ප්‍රායෝගික ක්‍රියාකාරකම් විදිහට මේවා කරනවා. ඒකට මේ පළවෙනි පාඩමෙන් පස්සේ අපිට තිබ්බේ සසුන බැබළු සරණංකර සංඝරාජ හාමුදුරුවෝ. ඒත් ලස්සන පාඩමක් අපේ රටට විශිෂ්ට සේවයක් කරපු මේ මහනුවර යුගයේදී පුතේ විශේෂයෙන්ම අපේ රට ආර්ථික දේශපාලන වශයෙන් ගොඩාක් කරදර බාධක වලට ලක් වෙලා තිබ්බ රටක්නේ කාලෙක. ඉතින් ආක්‍රමණ පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ආක්‍රමණයෙන් යනවා. අපේ ඒ වගේම හිටපු රජවරුත් කිසිම උවමනාවක් තිබ්බේ නැහැ අපේ රටේ දේශීයත්වය ආරක්ෂා කරලා වැඩ කරන්න. ඔය වගේ ගැටලු හින්දා මේ අපේ රටේ බුදුසසුන ආර්ථිකයේ දේශපාලන හැමතිස්සෙම ව්‍යාකූල තත්ත්වයක කරදරකාරී තත්ත්වයක තිබ්බේ. දෙවෙනි විමල ධර්ම සූරිය රජුගේ රජ වෙලත් ඉන්නේ මානුවර. අන්න ඒ කාලේ තමයි අපිට මේ අපේ කතානායකයා නැත්තම් සරණංකර සංඝරාජ හාමුදුරුවෝ වැලිවිට සරණංකර සංඝරාජ හාමුදුරුවෝගේ උපත සිද්ධ වෙන්නේ. හාමුදුරු කෙනෙක් විදියට ඉපදෙන්නේ නැහැ නේ. කොල්ලෙක් විදියට ඉපදිලා පස්සේ නිමාන වෙන්නේ. අන්න ඉතින් එයා පොඩි කාලේ එරබුදුලිය උපාසකරාල ගාවට ගිහිල්ලා නම් පොත මගුල් ලකුණ සකස් කරන නවරත්නේ වගේ පොත් ඉගෙන ගන්නවා. ඒ වගේම එරබුදුලියද්දී උපාසකරාල කියන නෑද හිතවතෙක් ගාවට ගිහිල්ලා සූරියගොඩ රාජගුරු හාමුදුරුවෝ යටතේ මහාන වෙනවා වැලිවිට සරණංකර කියලා. ඉතින් සූරියගොඩ හාමුදුරුවන්ගෙන් විතරක් දැනුම හොයාගෙන මදි මෙයා දැනුම හොයාගෙන තැන්වල යනවා. ඉතින් එයාට අලගල්ලේ කන්දපාමුල කඩිගමුව කියන පැත්තේ ජීවත් වෙලා ඉන්න මාකෙහෙල් වල කියන ප්‍රදේශي සිරගත වෙලා ඉන්න ලෙව්කේ රාලගාවට දිනපතා යනවා. මෙයා මොනාටද බාලාවතාරේ නාමකාණ්ඩයේ මේ ව්‍යාකරණ පොත් එදා තිබ්බේ. ඉගෙන ගන්න මෙහෙම ඉගෙනගෙන බාලාවතාරේ ඉතුරු ටිකත් ඉගෙනගෙන මේ පොත් පුතේ ව්‍යාකරණ ග්‍රන්ථ සිංහල භාෂාව ගැන තිබ්බ. එතකොට
හැම විටම යා නොදන්න අයට ඒවා උගන්වන්න උත්සාහ කරනවා. ඒ කාලේ රජුරවන්ට අනුශාසනා කළේ විශේෂයෙන් ගණින්නාන්සලා කියලා ඉන්දියාවෙන් ආපු මේ බෞද්ධ නොවන අන්‍ය ආගමික කට්ටිය. ඒ අය සියලු දේවල් ඉස්සර හාමුදුරුවන්ගෙන් වෙච්ච දේවල් ගොඩක් ඒගොල්ලෝ අතට අරගෙන තිබ්බා. මේ වික්ෂුන් වහන්සේලාට තිබ්බ තැන මේ විමල ධර්මසූරි රජුගේ කාලේ. ඉතින් අන්නේ අය මොකද උනේ පුතේ විශේෂයෙන්ම ඒ අයට රජුරුවන්ගේ සහයෝගය ලැබුණ බුදුදහමට වඩා ඒ අයට සහයෝගය ලැබුණේ. ඉතින් බුදුදහම බෞද්ධ භික්ෂුන්ට වඩා මේ ගණින්නාන්සලට තැනක් තිබ්බේ. ඒ අය කියපු කරපු දේවල් තමයි මේ අය පාවිච්චි කළේ. හරි. ඉතින් පුතේ කාට හරි පුතේ මේ වෙලාවේ මම තනි පන්තියට ලොග් වෙන්න බැරුව මට මැසේජස් වගේක් කරනවා. මට විනාඩියක් තත්පර ගානක් දෙන්න පුතේ මම යාට අපේ ක්ලාස් එකට ලොග් වෙන්න හැටි චුට්ටක් දාලා වීඩියෝ එකක් තියෙනවා ඒක දාන්න. නැත්තම් පවුනේ ලොග් වෙන්න බැරුව මැසේජ් කරනවා. අපේ නම් පාඩමත් එක්ක යමු. දැන් මේ වෙලාවේ කවුරුත් ඉල්ලුවට පුතේ අපිට උදව් කරන්න විදියක් නැහැ. දැන් සෙන්න එක පටන් ගන්නනේ නේද? යූසර් ලින්ක් එවන්න කියනවා. එක දේවල් කියනවා. ඒව කරන්න විදියක් නැහැ. ඒක කලින් ලෑස්ති වෙන්න ඕන දේවල් ටියුෂන් පන්තියේ වෙබ්සයිට් එකේ දැනට නැත්තම් නේද පුතා? හරි. අපි උදේට මේ වැලිවිට සරණංකර හාමුදුරුවන්ගේ පාඩම මතක් කරමින් හිටියේ. පස්සේ තව එකතු වෙච්ච දුර පුතාලා ඉන්නවා. මට පේනවා අපි ඔයගොල්ලෝ කතා කරනවා. දැනට අපි මෙහෙම කරගෙන යමු. එතකොට වැලිවිට සරණංකර හාමුදුරුවෝ මෙන්න මේ කාලේ රාජ්‍ය අනුග්‍රහය බුදුදහමට නොලැබෙන යුගයක උන්වහන්සේලා කටයුතු කරන් යනවා. විශේෂයෙන්ම මෙයා සරණංකර හාමුදුරුවෝ සහ පිරිස වැලිවිට සමාගම කියලා මේගොල්ලෝ එකතු වෙලා සාමණේර හාමුදුරුවෝ සිල්වත්යන් නමින් එකතු වෙලා මේගොල්ලෝ විනයදර භික්ෂුන් වහන්සේලා පිරිසක් විදියට කටයුතු කරගෙන යනවා. ඉතින් ඒගොල්ලන්ව රජුරෝ සහ පාලකයෝ ලග්ගල කියන ප්‍රදේශයට මේගොල්ලන්ව නිර්පාහාරින්නේ පිටුවහල් කරන්නේත් ඔය කාලේ මොකද අර ගණින්නාන්සලාගේ බලපෑම නිසා. භික්ෂුන් වහන්සේලාට හරියට දානෙවත් ලැබෙන්නේ නැහැ මෙන්න මේ කාලේ. ඉතින් බුදුදහමෙන් අනුග්‍රහය ලැබෙන්නෙම නැහැ. දාන දෙන අයටත් කරදර හිරිහැර කරනවා රජේ බුදුහාමේ භික්ෂුන් වහන්සේලා. මේම කාලෙක තමයි මේ අපේ සරණංකර හාමුදුරුවෝ නරේන්ද්‍ර සිංහ රජුරුවන්ට ගාවට ඒ කාලේ ඉන්දියාවෙන් ආපු බමුණෙක් කියපු ශ්ලෝකයක් තේරුම් කරගන්න බැරුව ඒකට තේරුම දන්න කෙනෙක් වෙනකොට සරණංකර හාමුදුරුවෝ ගැන ආරංචි වෙලා සරණංකර හාමුදුරුවන්ව රජගේට නැත්තම් රජමාලිගාවට ගෙන්නලා මේකේ ශ්ලෝකේ තේරුම කියනවා. එතකොට සරණංකර හාමුදුරුවෝ සිංහල සංස්කෘත පාලි විවිධ භාෂාවලින් මේක තේරුම කිව්වාම රජුරෝ පැහැදිලා විශේෂයෙන් මේ තමන්ගෙන් වෙච්ච හානිය තේරුම් අරගෙන මේ වැලිවිට සරණංකර හාමුදුරුවෝ උපදෙස් මට ඊළඟට සිංහල බෞද්ධ නැත්තම් බුදුදහම පුනර්ජීවනය වෙනුවෙන් කටයුතු කරනවා. අන්න එහෙම එතකොට බුදුදහම වෙනුවෙන් සේවය කරන්න අපේ රටේ උපසම්පදා විනය කර්මයේ මේ වෙනකොට අතෑරිලා තිබ්බි. උපසම්පදා විනය කර්මය නැවත ආරම්භ කරනවා. ඒ වගේම මහනුවර දළදා පෙරහැර දේවාල පෙරහැරක් විදියට විතරක් තිබ්බ ඒ පෙරහැරට මහනුවර දළදා පෙරහැර කියලා දළදා වහන්සේ වෙනුවෙන් උපහාර පෙරහැරකුත් පවත්වනවා. ඒවා මේ අපේ සරණංකර හාමුදුරුවන්ගේ සේවාවන් විදියට සැලකනවා. ඒ වගේම උන්වහන්සේ විවිධ පොත්පත් ගොඩක් පවත්වනවා. පොත්පත් ලියන පොඩ්ඩක් විනාඩියක් දෙන්න පුතේ. මේ අම්මට කෝල් කරලා මෙන්න මේ නම්බරෙට කෝල් කරලා කියන්න කියලා.
ඉතින් පුතේ සමා වෙන්න ඕන මේ ළමයි මැසේජස් එනවා සම්මන්ත්‍රණයට ලොග් වෙන්න බෑ එක ඒවා කියලා. ඉතින් මේ අදම අලුතෙන් රෙජිස්ටර් වෙච්ච අයට. ඉතින් ඒ අයට පොඩ්ඩක් අපි දැනුවත් කරන්න ඕන ඇත්තට නොදැනුවත්කම හින්දානේ. හරි. ඉතින් මේ සරණංකර හාමුදුරුවෝ මුනිගුණ අලංකාරයේ සාරාර්ථ සංග්‍රහය හේ සත්‍ය මංජුසාසන්නය මහා බෝධිවංශ සන්නය සතර බණවහර සන්නේ මේ වගේ පොත් රාශියක් රචනා කරනවා. ඉතින් උන්වහන්සේව හඳුන්වනවා පිණ්ඩපාතික අසරණ සරණ රාජගුරු වැලිවිට සරණංකර සංඝරාජ හාමුදුරුවෝ කියලා. අපේ රටට විශිෂ්ට සේවයක් කරපු උතකොට සංඝරාජ හිමි නමක් තමයි අපි මේ කතා කළේ. උන්වහන්සේකින් වෙච්ච සේවයේ චරිත කතාවක් අපිට පෙළ පොත්වල පුතේ විවිධ පාඩම් මෙහෙම තියෙනවා. චරිත කතා තියෙනවා. කවි ගීත මොලෙකුත් විදිහේ පාඩම් තියෙනවා. ඒ අතර විශිෂ්ට පුද්ගලයන්ගේ චරිත කතා අධ්‍යයනයෙන් අපිට ආදර්ශමත් ජීවිත ගැන ඉගෙන ගන්න පුළුවන්. එවැනි ආදර්ශමත් ජීවිතයක් එනම් වැලිවිට සරණංකර හාමුදුරුවෝ කියපු දේවල් හොඳට පුතාලා මතකෙ තියාගන්න. ඒ පොත් පාඩම අවසානයේ සමානාර්ථ පද තියෙනවා. ඒ ලේසි සමාන පද කියන්නේ අපි දන්න දෙයක් හොඳට නේද? අපි පාඩම් දෙකක් එතන අවසන් කරපු හින්දා මම හිතුවා චුට්ටක් අපි ඔය පොතේ පිළිවෙලටම යන්නේ නැතුව තුන්වෙනි පාඩම අක්ෂර වින්‍යාසය, අක්ෂර මාලාව හා අක්ෂර වින්‍යාසයේ පාඩමත් අපි කරනවා. ඒක චුට්ටක් තියලා මේ ඔයිරයිරේ ඔයිරාමා පාඩමට චුට්ටක් යන්න රසවත් පාඩමක්. ඉතින් මේ අඳුර පෑමක් ගැනනේ අපිට මේ තියෙන්නේ. ඔයිරයිරේ ඔයිරාමා නේද? ඉතින් අඳුර පාන හැටි ගැන පොඩ්ඩක් අපිට රස විඳින්න අවස්ථාවක් අපි ගමු. අපි යමු එහෙනම් ඔයිරයිරේ ඔයිරාමාට අදාළව හොඳ අඳුර පෑමක් සහිත ගීතයක් රස විඳින්න මම මේ වෙලාවේ ඕගොල්ලන්ට ආරාධනා කරනවා. මේ ගීතයේ අපි රස විඳින්නේ මේ අම්බරුවන්ට. අම්බරුව කියන්නේ මීහරක්නේ පුතේ නේද? කුඹුරෙදි මේ අම්බරුවන්ව හරියට ගරු කරනවා කුඹුරෙදි කමතෙදි. එහෙම ගෞරවාන්විතව කතා කරලා තමයි ඒගොල්ලන්ගේ වැඩ ගන්න. ඉතින් එවැනි අම්බරුවන් ගැනත් කියවෙන ලස්සන ගීතයක් අහලා අපි ඔයිරයිරේ ඔයිරාම වලට යන්නේ අඳුර පෑම කොච්චර ලස්සනද කියලා බලන්න. තාලට සද්දය ඇහුන්නේ නැද්ද? සවුන්ඩ් ෂෙයා වෙලා තිබ්බේ නැද්ද? ෂෙයා වෙලා නේ තියෙන්නේ. හරි එහෙනම් හරි මුලට යන් චුට්ටක් මුල ටික ඇහුන්නේ නැහැ මං හිතන්නේ. හරි. මුල ටික තමයි මේ අඳුරේ තියෙන්නේ. ඒක චුට්ටක් හොඳට අවධානය
සර් ඇහෙන්නේ නැතුව කියන්නේ. හරි පුතාලා අපි ඒ ඔයිරයිරේ ඔයිරාමා පාඩමට පොඩි ආරම්භයක් ගත්තේ අන්ධහැර පෑමක් ඉදිරිපත් කරලා අන්ධහැර පෑමක් ගීතයක තියෙන ඔයගොල්ලෝ දන්න අර සිරිපැරකුම් චිත්‍රපටයට අදාළ ගීතයක් උකේ ලස්සන ගායනයක් සමන් ලෙනින් මහත්මයාගේ ඒකේ අර අන්ධහැර පෑම අර ගවයන් දිරිමත් කරන්න කරන අන්ධහැර පෑම ඉතාම ලස්සනට තේරෙන්න අපි ඒ කොටස ගත්තා. හරි. ඉතින් හතරවෙනි පාඩම ඔයිරාම කියන්නේ පුතේ මේ කමත් භාෂාවට අදාළ වචන ගොඩක් අපි ඉගෙන ගන්න පාඩමක්. ඉතින් අපේ සංස්කෘතියත් එක්ක මේ කුෂිකර්මාන්තේ බද්ධ වෙලා තියෙනවා. කුෂිකර්මාන්තයයි අපේ සංස්කෘතියයි එකටම වැදිච්ච දෙයක්. ඒවා අතාරින්න බෑ. ඒකට වැදිච්ච දේවල් අන්නේ වැදිච්ච කුෂිකර්මාන්තයේ අපිට අපේ සංස්කෘතික ලක්ෂණ ගොඩාක් තියෙනවා. මේ වැවයි දාගබයි ගමයි පන්සලයි කියලා අපි කියන්නේ අන්නේ සංස්කෘතියත් එක්ක වැදිච්ච අපේ දේවල්. ඉතින් ඒකෙදි මෙන්න මේ සංස්කෘතියේ තියෙන ලස්සන දෙයක් තමයි කමත් භාෂාව. මේ කමතේදී කොයි ආකාරයෙන්ද භාෂාව භාවිතා කරන්න. විවිධ මට්ටමින් විභාෂාව භාවිතා කරනවා. අපි සාමාන්‍ය ජනවහරේ නැත්තම් සාමාන්‍ය අපි කියන වචන වලට වඩා වෙනස් වචන ගොඩාක් කමතේදී භාවිතා කරනවා. ඉතින් එවැනි වචන ගොඩක් අපි ඕක ඉගෙන ගත්තා. ඔයාලට මතකයි. ඉතින් මේක මේ හදපු පාඩමක්. එහෙම සිරිමල් කියලා ගමේ පුතෙක් ඉන්නවා. අනුරාධ කියන්නේ යාගේ අනුරාධගේ මාමාගේ පුතා සිරිමල් අනුරාධ නගරේ ඉඳන් ගමට යනවා අම්මත් එක්ක. මේ එදා ඒ ගමේ නිවාඩුවට ගියාම ඒ කුඹුරේ ගොයම් කපලා ගොයම් පාගෙන දිනේ එදා වැටලා තිබ්බේ. ඉතින් ඒගොල්ලන්ට හරි සතුටුයි. ඉතින් මේ අනුරාධට මේ ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම සිරිමල් එක්ක සතුටෙන් විනෝදයෙන් නිදහසේ සෙකලි සෙල්ලම් කරමින් මේ කමතේ දුව පැන ඇවිදලා ගත කරන්න කාලේ තියෙන ඉඳ එයා ගොඩක් සතුටු වෙනවා. ඉතින් ඒකෙදි යා වචන ඉගෙන ගන්නවා ගොඩක් මේ කමත් භාෂාවේදී අනුරාධ සිරිමල් යාට කියලා දෙනවා ගොඩක් ඒවා නේද? ඒකෙදි අපි විශේෂයෙන්ම යතුරු කියලා කමතේදී භාවිතා කරනවා. කුල්ලට කියලා මුලින් ඉගෙන ගත්ත කුල්ලට කියනවා කමතේදී යතුරු කියලා. ඒ වගේම රතු කඟුල කියලා කියනවා තේ කහටවලට නේද? ඉතින් මුළු කතාවම කියන්න අවශ්‍ය නැහැ. වචන ටික අපි පොඩ්ඩක් මතක් කරගමු. රසබෝය කියලා කියනවා අකුරු වලට. ඉතින් අරක් වල කියලා හැමත මැද්දේ අර ගොන් කණුව හිටවන තැන වලක් කාරලා අරක් වස්තු තැන්පත් කරනවා කියලා දෙයක් කරන සිරිතක් ගැන පාඩමේ කියවෙනවා. ඉතින් ගොයම් පාගන තැන පැදුරු එලලා තියෙනවා. එතෙන්ට කියනවා පාවර කියලා. කොළ කමත කියන්නේ මෙන්න මේ කොළ මඩවල නැත්තම් කොළ මඩින කොළ පාගල වී ටික වෙන් කරලා ගන්න තැන අන්න එතෙන්ට මේ කමතට කලවිට කියලා කියනවා. මොහොම ඉතින් මෙන්න මේ කමත මැද ඔය විදිහට නිර්මාණය කිරීමක් කරනවා මේ සංස්කෘතික දේවල් අපේ අරක්වල ඒව කරලා විවිධ දේවතාවුන් බුදුන්ට පුද පූජා කරලා තමයි මේ කමතේ වැඩ පටන් ගන්නෙ. ඉතින් අන්නේම ගොන් කණුව හිටෙව්වට පස්සේ අරක් වස්තු තැන්පත් කරලා ගොන් කණුව හිටවලා
මේ විවිධ උදසිරිත් කරලා මේගොල්ලෝ මේ දාවිත් රාලහාමි සහ පිරිස මේ ගොයම් නැත්තම් මඩවන වැඩේ නැත්තම් ගොයම් පාගන වැඩේ ආරම්භ කරනවා. ඉතින් ඉතින්දි ගොඩාක් වචන භාවිතා කරනවා මේ ගොයම් පාගන වැඩේ කමතේදී ඒකේ එතකොට කමතට වී ඉහිනවා මුලින්ම ඊටත් ඉස්සෙල්ලා වටමලුව කියලා ගොයම් කොලේ ගොයම් ගොඩ ගහලා තියෙන තැන වටමලුව කියලා කියනවා. එතෙන්ට ගොයම් කොලේ කියලාත් කියනවා. ඉතින් අන්න එහෙම ඒගොල්ලෝ දැන් වැඩ පටන් ගන්න යන්නේ. ඉතින් දාවිත් රාලහාමි අර මලුවට හතර පැත්තෙන් උප්පිඩක් කියලා කියන්නේ මේ ගොයම් ගොඩක්. අතට අහුවෙන ප්‍රමාණය ගොයම් අහුරකට උප්පිඩක් කියලා කියනවා. අන්න එහෙම හතරක් සුදු රෙද්ද උඩින් තියලා ඒවෙන් වී කරල් ටිකක් වී ටිකක් පොඩි කරලා කමතට විසි කරලා මේ සම්ප්‍රදාය අනුකූලව ඒගොල්ලෝ මේ චාරිත්‍රයක් කරනවා. ඒකට කියනවා බැත වඩනවා කියලා. මේ වචන මතක තියාගන්න ඕන අපි. ඉතින් බෝලත්ත කියලා කියනවා මේ කමත සුද්ධ කරන්න ඉපල් ටිකක් එකට ගැට ගහලා භාවිතා කරන එක. ඒකෙන් අතු ගාලා මහප්පිඩ කියලා මුලින්ම ගොයම් පිටක් ගෙනෙල්ලා තියෙනවා. එහෙම ගෙනෙල්ලා තමයි ඊට පස්සේ මේ කමතට අම්බරුව අරගෙන එන්නේ. මීහරක් කියන්නේ කමතට ගියේ නෑ අම්බරුව කියලා කියන අපි අර දැන් ගීතේ ඇහුවේ අම්බරුව ගැන නේද? එතකොට දාවිත් රාලහාමි කමතට මුලින්ම මුදුනව ගේනවා. මුදුන කියලා නම් කරන්නේ අර ගොම් කණුවේ ළඟින්ම ගැට ගහන කෙනා. ඊට පස්සේ තව අම්බරුව 4 දෙනෙක් අරගෙන එනවා. ඒගොල්ලන්ටත් නම් කියනවා. ඒවත් අපි ඉස්සරහට කියනවා. මෙහෙම ගෙනෙන්නලා කෙවිතක් අරගෙන දැන් මේ අඬහැර පාන්නයි යන්නේ. මේ අපි අර දැන් මුලින් දැක්කේ අඬහැරයක් පෑවේ අපිට අර සමන් ලෙවින් කියන ගායකයා ලස්සනට ජනගී ගායනී තාම දක්ෂේ. එතකොට යා අපි දැක්කා ඒ අඬහැර පාන හැටි නේද? අන්න මේ අඬහැර පානකොට බලන්න අර ඇදලා තමයි අඬහැරේ කියන්නේ. ඔයි රයිරේ කියලා තමයි අදින්නේ අර ගීතේ අපි දැක්කේ නේද? ඔයි රාමා කියලා ඇදලානේ කියන්නේ නේද? ඔල මැඩ පාන් ඕ යන් අප්පා ඕ කියලා කෑ ගහලා තමයි අඬහැර පාන්නේ. අන්න පුතේ ලස්සන එදුමක් තියෙනවා. ඔකට හානා හීය පානා අඬහැරෙන් දැනේ කියලා ජන කවියකුත් තියෙනවා. අඬහැරෙන් අපිට ඒ හීය හොඳට සරුවට කෙරෙන එකක්ද නැද්ද කියලා කියන්න පුළුවන්. නැත්නම් ඔය කම්මැලි කවද ඔය රාමා කියලා කිව්වොත් එහෙම නේද? එහෙනම් අඬහැරෙන්ම කියත හැකි ඒක සරුවට කෙරෙන එකක් නෙවෙයි. පණ නැතුව තව චුට්ටකින් නිින්ද ගිහිල්ලා අඬහැර පාන එකක් නිදි ගොන්නු දෙන්නත් නිදාගෙන ඉන්න තත්ත්වයට යන්න පුළුවන්. ඉතින් මේ ගොන්නුත් කඩිසර කරන්න මේ හරක් කඩිසර කරන්න මේ වැඩ කරන අයට කම්මැලිකම නැති වෙන්න නිදිමත නැති වෙන්න විශේෂයෙන් රාත්‍රියේදී මේ ගොයම් පෑගීම කරන්න කමතේ සඳ එළියේ ඊටාම ලස්සනට ගිනි මැල් ගහගෙන. ඉතින් අන්න අඬහැරේ ඊටාම වැදගත්. හානා හිය පානා අඬහැරෙන් දැනේ කියන්නේත් ඒකයි. අඬහැර පෑමෙන් ඒක ඊටාම කඩිසරව උනන්දුවෙන් කරන එකක්ද කියලා අවට ගෙවල් වල නිදාන් ඉන්න අයට උනත් තේරෙනවා. ඉතින් මේක තව වචන ගොඩක් කියනවා. මෙන්න ගොම්පස් කියනවා මේ ගවයේ ගොම දානකොට කමතෙදි කියන්නේ ගොම කියලා ගොම්පස් කියලා කියන්නේ. ඉතින් ඊට පස්සේ අන්න කලාතය කියලා වචනයක් හඳුන්වලා දෙනවා අපිට නේද? අර ඈදුත්තේ නැත්තම් ගොන් කණුවේ මුලින්ම ගැට ගහන එක්කෙනාට අපි මුදුන කිව්වා. ඊළඟට ඒ කණ්ඩායම නම් වලින් හඳුන්වනවා. ඈදුත්තේ නායකයා මුදුන, ඊළඟට කොළඹුත්තා, ඊළඟට එලිවිස්සා, ඊළඟට මට්ටයා, අන්තිමයට තමයි කලාතයා. ඉතින් කලාතයා හැමතිස්සෙම අර පාවරෙන් එළියට යන්න බලනවා. ඒකින්ද ඒගොල්ලන්ව තට්ටු කරලා ඇතුළට ගන්න ඕන කියලාත් මේ මතක් කරන්නේ. අන්න සේදෑරි කරමු කියලා වචනයක් අපි එතෙන්දී ඉගෙන ගත්තා. ඉක්මන් කරමු කියන්නේ නේද?
සාත්තු වෙනවා කියන්නේ කනවට කොළ මුත්තා ඔන්න ගොයම් සාත්තු වෙනවා ගොයම් කනවා කියලා උතකොට කියනවා. අන්න ඒ වගේ. ඉතින් මේ මදුරුවන්ගෙන් ආරක්ෂා වෙන්න ගිනි මැල ගහනවා. ඒවට කියනවා රත්ත බෝ කරනවා කියලා. බුලත් ටිකක් කපන්න ලෑස්ති වෙනවා හපනවට පැංගිරි බෝය පුරනවා කියනවා. ඉතින් කමතේදී කෑම කනවට බත් කනවා කියන්නේ ඇඹුල කියලා කියන්නේ. මුත්තෙට්ටුව කියලා කියනවා. කනවා කියන්නේ සප්පායම් වෙනවා කියලා කියන්නේ. එතකොට අම්බරුව මේ ගවයින්ට අම්බරුව කියනවා. ඒගොල්ලෝ කමතෙන් පිටට ගෙනියනවා මේ කෑම කන වෙලාව. ඒගොල්ලන්ට ඉපනැල්ල උලා කන්න අර කුඹුරේ ගොයම් කපලා ඉතුරු වෙන කොටසට ඉපනැල්ල කියනවා. අන්න අම්බරුවන් ඉපනැල්ල උලා කන්න දාලා මේගොල්ලෝ ඇඹුල සප්පායම් වෙන්න හදන්නේ. අන්න කලයට කියනවා වතුර පිරිච්ච කුඹල් ගෙඩිය කියලා. ඉතින් මේගොල්ලෝ වතුර ගෙනෙilla දැන් කාන්තා අය අර කමතට යන්නේ පිරිමියා විතරයි ඒක ඇතුලේ ඉන්නේ අනිත් අය ළඟට ගෙනත් දෙනවා කන බොන දේවල් කෝපි වලට කළු ගඟුල කියනවා හීල් අඩුක්කුව කියනවා උදේ කෑමට කිරි කබලු කියලා කියනවා ආප්ප වලට කිරි කබලු කියලා හඳුන්වනවා. ඉතින් මේ වගේ වචන ගොඩාක් කමත් භාෂාවේ අපිට ඉගෙන ගන්න පුළුවන් මේ පාඩමේ. ඉතින් ඊට පස්සේ ඒගොල්ලෝ මෙන්න මේ ගොයමට නැත්තම් ගොයම් පාගලා ඒ ඉතුරු වෙන ඒවට කියන්නේ මැඩුවන් කියලා. ඒවයි තියෙන වී යට පාවරේට දාලා ආයි පාගනවා. මේවා එකතු කරනවා දැටි ගොයියාව කියලා. මේ උපකරණයක් ලී කරුවකින් හදාගත්ත මැඩුවන් අවුස්සලා දෙන්නේ පිදුරු අවුස්සලා දෙන්නේ එකෙන් ලී කරුවකින්. ඉතින් මුලින්ම මේ මැඩුවන් නැවත පාගන්න දානවට කියනවා මල් පාවර කරනවා කියලා. වට දානවා කියලා නැවත ඒව එකතු කරලා දානවට කියනවා. ගොයමේ වටේට තුනී වෙලා විසිරීලා තියෙන පාවර වලට ගොයම් නැවත ගෙනත් දානවා මේ පාගන්න ඒවට වට දානවා කියලා කියනවා. ඉතින් මේ විදිහට අම්බරුවන්ට නොපෑගුණු ගොයම දෙවෙනි සැරේ කොළගොන් ගහන කොටයි පෑගෙන්නේ. ගොයම හොඳින් මැඩ වෙනකොට බැත පාවරට වැටෙනවා කියලා අනුරාධ විස්තර කරනවා සිරිමල් මේ වෙන ක්‍රියාවලිය. ඉතින් මෙන්න මේගොල්ලෝ මේ අම්බරු කුඹුරට මේ කමතට එකතු කරන්නේ මෝල් කඩ කියන තැනින් නේද? ඒවට වචන තියෙනවා. එන්නේ ඒගොල්ලෝ නැවතත් මේ ළමයි දෙන්නත් ඊට පස්සේ ගොන්කාරයෝ වෙනවා. ගොන්කාරයෝ කියන්නේ මේ හරක් නැත්තම් මේ අම්බරුවන්ව මෙහෙවන කට්ටිය කෙවිතක් කරන් ගහන්න නෙවෙයි තට්ටු කරලා දිරිමත් කරලා මේ කරන්නේ ඒගොල්ලෝ සත්තුන්ට ආදරේ කරුණාව දක්වමින් තමන්ගෙත් වැඩේ කරගන්න කුෂිකර්මාන්තයේ දිච්චෙදා ගැමියෝ සමත් වුණා. ඉතින් ගෞරවයෙන් සත්තුන්ට කතා කළා කරුණාවෙන් කතා කළා ඔවුන්ට හොඳට සැලකුවා කන්න බොන්න දුන්නා. මේවා අපිට කමත් භාෂාවේ වචනත් එක්ක මේ කුෂිකර්මාන්ති සිරිත් විරිතුත් ගොඩක් අපි ඉගෙන ගත්ත පාඩමක් තමයි මොකද්ද මේ පාඩම ඔයිරයිරේ ඔයිරාමා කියන පාඩම තමයි අපි මේ පළවෙනි වාරේ පාඩම් වල මේ පළමුවෙන් තුන්වෙනියට මතක් කරපු පාඩමේ නම් පාඩම් දෙකක් කළා අපි ගීතයක් එහෙමත් අඳුර පාන ගීතයක් රස විඳලා දැන් අපි ඊළඟට ඒ පාඩමේම නාමපද කියලා කොටසක් අපිට තියෙනවා. හයෙත් ඔයා ඉගෙන ගත්ත නාමපද නැවත මතක් කරනවා වචන ભેදය. එක කියනවා සංඛ්‍යා ભેදය කියලාත් එතකොට. ඒක වචන බහුවචන නිර්මාණය වෙන හැටි ක්‍රම කීපයකට එතන ඉගෙන ගන්නවා. මතකයිනේ ඔයගොල්ලන්ට නේද? බහුවචන වෙනකොට අම්මා බහුවචන වෙනකොට අම්මලා කියලා යොදනවා එක අවස්ථාවක. එලපිල්ලක් එහෙම හිතලා ඒක කුඹුර කිව්වාම කුඹුරු කියලා යොදනවා. කමත කිව්වාම කමත් කියලා යොදනවා. චාරිත්‍රය කිව්වාම චාරිත්‍ර කියලා යන්න අයින් කළාම බහුවචන වෙනවා. තව අවස්ථාවක කුල්ල කිව්වාම කුළු කියලා. මේවට උදාහරණ තව ගොඩක් තියෙනවා. මේ අපි නැවත මතක් කරගන්නේ මේ බහුවචන ඒක වචන බහුවචන නිර්මාණය වෙන්නේ. වල කිව්වාම වලවල් වල් කියන ප්‍රත්‍ය එකතු වෙලා බහුවචන සෑදෙනවා. ඒ වගේම මෝල් කඩවල් කියලා මෙන්න වල් ප්‍රත්‍ය එකතු වෙලා බහුවචන හැදෙනවා. ඊට අඩුක්කු කියලා ව අයින් වෙලා බහුවචන වෙන හැටි. අම්බරුවෝ කියලා ඕ ප්‍රත්‍ය එකතු වෙලා බහුවචන වෙන හැටි. මෙහෙම අපිට ක්‍රම 8කින් එතන ඒක වචන බහුවචන
නිර්මාණය වෙන හැටි තිබ්බා. ඔයගොල්ලෝ ඉගෙනගෙන තියෙනවා මතකයි. නැවත චුට්ටක් ඒ මතක් කරගත්තේ ඒවා අමාරු නෑ. ඊළඟට ඒකෙම අපිට අවසානයේදී ඒකෙම තව භාෂා ක්‍රියාකාරකම් විදිහට ව්‍යාකරණ කොටසක් පුරුෂ ભેදයේ තියෙනවා. අර හයේදිත් නාමපද සහ ප්‍රභේදවල ඉගෙනගත්ත පුරුෂ ભેදේ. පුරුෂයන් තුනක් අපේ භාෂාවේ කතා කරනවා. උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ කියලා. උත්තම පුරුෂ නම් මම අපි, මධ්‍යම පුරුෂ නම් නුඹ නුඹලා, තෝ තොපි කියලා අපි කියනවා. අපිත් එක්ක කෙලින්ම සම්බන්ධ වෙන අය මධ්‍යම පුරුෂයන් අපි කතා කරනවා. ප්‍රථම පුරුෂයන් අපිත් එක්ක කෙලින්ම සම්බන්ධ නොවන අය. ඔහු, ඇය, ළමයා, ළමයි කියලා අපිට කෙලින්ම සම්බන්ධ වීමක් නැතුව කෙනෙක් හඳුන්වනකොට අපි ප්‍රථම පුරුෂයන් හඳුන්වනවා. මේ හයේදිත් ඉගෙනගත්ත දේවල් නැවත මතක් කිරීමක් තමයි එතන තියෙන්නේ පුතේ. ඒකෙදි ලිංග ભેදය කිව්වාම දන්නවා ඔයගොල්ලෝ ස්ත්‍රී ලිංග පුරුෂ ලිංග ભેදය හැදෙන හැටි. ඒව ලස්සනට ව්‍යාකරණ කොටස් සරලව හයේ ඉගෙනගත්ත ටිකක් නැවත මතක් කිරීමක් තමයි එතනේ තිබ්බේ. එතකොට අපි ඊළඟට අපිට තියෙනවා අක්ෂර වින්‍යාසය ගැන නැත්නම් අක්ෂර මාලාව හා අක්ෂර වින්‍යාසය. තුන්වෙනි පාඩමට මේ යන්නේ අපි 3 අතහැරලායි 4ට ගියේ පුතේ. තුන්වෙනි එක චුට්ටක් මතක් කරගෙන යමු. ඒකත් ලස්සන ඉගෙන ගන්න ඕනම පාඩමක්. මොකද්ද පුතේ මේ අපේ අක්ෂර මාලාව ගැන කියවෙන ඔයා 6දිත් ඉගෙන ගත්ත නැවත මතක් කරගන්න ඕන පාඩමක් මේ. 6දී ඔයා ඉගෙන ගත්තා අපේ ඕනම භාෂාවක ලිඛිත ව්‍යවහාරය තියෙන ඕනම භාෂාවක් ලියන්න කියන්න පුළුවන් භාෂාවක ඒගොල්ලෝ භාවිතා කරන සියලුම අකුරු ටික අකුරු කියන්නේ සංකේත මේ සංකේත ටික සියල්ල එකතු කළාම ඒකට කෝඩිය හෙවත් අක්ෂර මාලාව කියනවා කියලා. ඉතින් අපි නූතන සිංහල අක්ෂර මාලාව 6දී ඉගෙන ගත්ත පුතාලට මතකයි ස්වර 18ක් සහ ව්‍යංජන 42ක් තියෙන අක්ෂර මාලාව. ස්වර 18 කියන්නේ ස්වර කියන්නේ තනිව ශබ්ද කරන්න පුළුවන් ඒවා ස්වර කියලා කියනවා. ව්‍යංජන කියන්නේ හල් අකුරු ඒවා තනියෙන් ශබ්ද කරන්න බෑ ස්වරයක ආධාරයෙන් කියන්නේ කියලා 6දී ඔයා ඉගෙන ගත්තා. මෙන්න මෙතෙන්දී 6 ඉගෙන ගත්ත අපේ නූතන සිංහල අක්ෂර මාලාවට කලින් අපි භාවිතා කරපු සිදත් සංග්‍රහෝඩියත් ඔයාට මෙතෙන්දී පෙන්නනවා. පොඩ්ඩක් ඒ පොතේ එක තියෙන තැනට යමු. පුතාලටත් පෙන්නන්න මම. එතකොට බලන්න ඔය 15 වෙනි පිටුවේ මම ස්ක්‍රීන් එකේ ෂෙයා කරලා තියෙනවා ඔයාට ටෙක්ස්ට් බුක් එක. 15 වෙනි පිටුවේ බලන්න පුතාලා මේ සිදත් සංග්‍රහෝඩිය ස්වර 10යි ව්‍යංජන 20යි ඒකේ තියෙන පුතේ. අද අපි ස්වර 18ක් සහ ව්‍යංජන 42ක අකුරු 60ක කෝඩියක් කතා කළාට එදා මේ තියෙන්නේ ස්වර 10ක් සහ ව්‍යංජන 20ක් තියෙන සිදත් සංග්‍රහෝඩියේ ඒකේ මහ ප්‍රාණ අකුරු නැහැ. හොඳට බලන්න පුතේ සංඥක අකුරු නැහැ. ඉතින් මෙන්න මේ එදා භාවිතා කරපු වචන ලියන්නේ ඒක ඇති. පස්සේ අපි පාලි සංස්කෘත වචන භාවිතා කරද්දී අපිට මහ ප්‍රාණ අකුරු සහ සංඥක අකුරු මූර්ධජ සමහර අකුරු ඕන වුණා. අන්න ඒ වෙනුවෙන් තමයි පස්සේ නූතන සිංහල අක්ෂර මාලාව නිර්මාණය වෙන්නේ. ඔය සද්ධර්ම රත්නාවලිය වගේ පොත් ලියනකොට මහ ප්‍රාණ අකුරුත් භාවිතා කළා. ඊට කලින් ලියවිච්ච ඇතැම් පොත්වල මහ ප්‍රාණ නැතුවම ඔය සිදත් සංග්‍රහෝඩිය අකුරු 30 ප්‍රමාණවත් වුණා කියන එක තමයි ඒ උදාහරණ තිබ්බේ. ඊළඟට අපි ඔය නූතන සිංහල අක්ෂර මාලාව අපිට ඔය පේන්නේ ස්වර 18ක් සහ ව්‍යංජන 42ක් තියෙන එක. 6දිත් අපි ඉගෙන ගත්තා. අල්ප ප්‍රාණ මහ ප්‍රාණත් ඔයගොල්ලෝ ඉගෙන ගත්ත මතකයි. කචට තප ගජට දබ කියන අල්ප ප්‍රාණ අකුරු වලට සමගාවීම කාචට තප ගජඩ දබ කියලා මහ ප්‍රාණ අක්ෂර නිර්මාණය වෙලා තිබ්බා. ඒ අපිට මේ ව්‍යංජන ස්වර ව්‍යංජන වල විශේෂයෙන්ම ව්‍යංජන අක්ෂර වල මේ මහ ප්‍රාණ අක්ෂර 10ක් තියෙනවා. ඊට අනුරූපී අල්ප ප්‍රාණ අක්ෂර තියෙනවා. ඒකෙන් හැඟවෙන්නේ නැහැ පුතේ. මේ මහ ප්‍රාණ 10ට අනුරූපී අක්ෂර 10 විතරයි මේ අල්ප ප්‍රාණ කියලා. නිකුත් අක්ෂරත් අල්ප ප්‍රාණම තමයි. නේද? මහ ප්‍රාණ නොවන සියලු අක්ෂර අල්ප ප්‍රාණ වෙනවා. හරි. ඉතින් පුතාලා අපි අන්නේ සිංහල හෝඩියේ අන්නේ ටික මතක් කරන් සංඥක අක්ෂර 6දිත් ඉගෙන ගත්ත අපි ගාජඩ දාබ කියලා සංඥක අකුරු ටිකක්. මොකද මේ අර්ධ අනුනාසිකයක් බිඳු භාගයක් තමයි පුතේ ඔය හැමතැනම
සංඥක අකුරක් කියලා තියෙන්නේ. දැන් අපි ගත්තොත් එහෙම උතන තියෙන අකුර වලින් පුතේ මේ ගජර දබ කියලා කියනකොට මේ ග සංඥක ග කියන්නේ පුතේ මෙන්න මේ කොටස බිඳු භාගයක්. හරිනේ භාගයක්. ද කියලා මේ ද එදෙනකොට සංඥක දාන්නේ බිඳු භාගයක්. ද කියනකොට මේ දාන්නේ සංඥක සර්ව ඇහෙන්නේ නැතුව ගියා. පුතාට ඇහෙනව නේද? පැහැදිලි පොඩ්ඩක් සිග්නල් මදි වුණා වගේ මට දැනුණා. ඇහෙනව නේද පුතේ? ඔව් සර්. හරි. හරි. අපි කතා කරමු. හරි පුතේ හොඳයි. එතකොට අන්න සංඥක අකුරුත් අපි 6 දිත් ඉගෙනගෙන 7 දී නැවත මතක් කරගත්තා. ඊට අක්ෂර වින්‍යාසයේ රීතීන් ගැන කියනවා. දන්ත දනයන්න මූර්ධජ නයන්න අක්ෂර භාවිතා කරනකොට ණය කියන වචනේදී විතරයි මූර්ධජ නයන්නේ පටන් ගන්න අකුරක් තියෙන. කියන්නේ ණයට දෙනවා, ණය ගන්නවා, ණය දෙනවා කියන ණය කියන වචනේදී විතරක් මූර්ධජ නයන්නෙන් ආරම්භ වෙන වචනයක් තියෙනවා කියන එක අපි අක්ෂර වින්‍යාස නීති වලට ඉගෙන ගත්තා. එතකොට නාම පදවල විශේෂණ පදවල නාම පදවලයි විශේෂණ පදවලයි ර යන්නට පස්සේ දෙන්නේ මූර්ධජ න කියන රීතියක් අපි ඉගෙන ගත්තා. අධිකරණය, උපකරණ, පරිණාමය, අසාධාරණ, පුරාණ ධර්ම කියන තැන්වල ර යන්නට පස්සේ දෙන නයන්න මූර්ධජ නැටි. කියන්නේ නාම පදවල විශේෂණ පදවල විශේෂයෙන් ර යන්නට පස්සේ මූර්ධජ නයන්න යෙදෙනවා කියන්නේ. ඒ වගේම හල් රයන්නට පස්සේ දෙන්නේ මූර්ධජ නයන්න. කර්ණ, වර්ණ, අසම්පූර්ණ, සංකීර්ණ. වන හල් රයන්නට පස්සේ මූර්ධජ නයන්න යෙදෙනවාමයි. ඊළඟට රකාරාංශය සහිත අක්ෂරයකට පසුව යෙදෙන්නේ මූර්ධජ නයන්න. ප්‍රනාම කියනකොට, ශ්‍රේණිය, මුද්‍රණය කියනකොට, ආමන්ත්‍රණය කියනකොට මෙන්න මූර්ධජ නයන්න යෙදෙනවා රකාරාංශයට පස්සේ කියනවා. ඒ වගේම ගැට සහිත ඇලපිල්ලට පස්සෙත් මූර්ධජ නයන්න යෙදෙනවා. ඍණ, තෘණ කියනකොට මේ ඉවැනි රීතීන් අපි ඉගෙන ගත්තා මේ පළවෙනි වාරේ පාඩම් වල. ඊළඟට තත්, දද, න කියන අකුරු වලට මුලින් හල් වෙලා යෙදෙන්නේ දන්තජ අල් නයන්න කියලා. මේ කියනවා ප්‍රාන්ත, චිරන්තන, ග්‍රන්ථ, චන්දන, සුගන්ධ, පැරැන්නෝ කියන තත, දදන කියන අක්ෂර වලට මුලින් හල් වෙලා යෙදෙන්නේ දන්තද හල් නයන්න කියන එක මතක තියාගන්න. ඊළඟ ක්‍රියාපදවල රයන්නට පස්සේ දෙන්නේ දන්තද නයන්න කියලා. සමායන පුතාලා එක එක චුට්ටක් ඕෆ් වුණා වගේ ඇති. හරි. එතකොට මෙන්න මේ රයන්නට පස්සේ යෙදෙන දන්තජ නයන්න යෙදෙන තැන් කරනවා, දරනවා, හදාරනවා කියන ක්‍රියාපදවල ඊළඟට ඉංග්‍රීසි අරාබි වගේ භාෂාවෙන් පැමිණිච්ච වචනවල රයන්නට පස්සෙත් දෙන්නේ දන්තජ නයන්න. එර්නස්, පුරාණය, වර්නන්, ඉරානය වගේ වචන භාවිතා කරනකොට මූර්ධජ ඡයන්නට පස්සේ මූර්ධජ නයන්න යෙදෙනවාමයි කියලා අපිට රීතියක් තියෙනවා. ගොඩක් වෙලාවට තෘෂ්ණාව, දූෂණය, පාෂාණ, භික්ෂුණී කියන මූර්ධජ ඡයන්නට පස්සේ මූර්ධජ නයන්න යෙදෙන අවස්ථා වැඩි. තාලුජ ඡයන්නට පස්සේ දන්තජ නයන්න තමයි යෙදෙන්නේ. දේශන, දර්ශන, ප්‍රශ්න, විමර්ශන මේ අක්ෂර වින්‍යාස රීතීන් අපි නැවත මතක් කරන්න. දන්තජ සයන්නට පස්සේ දන්තද නයන්න අස්සන, අස්න, වස්සානය, ලස්සන කියනකොට. ඒ වගේම තාලුජ ඡයන්න ප්‍රකාරාංශය සහිතව යෙදෙනකොට මූර්ධජ නයන්න යෙදෙනවා. තාලුජ ඡයන්නෙහි රකාරාංශය මිශ්‍ර, ශ්‍රේණි, සම්මිශ්‍රණ කියනකොට. ඊළඟ වගේම ටට, ඩඩන කියන මූර්ධජ අක්ෂර වලට මුලිනුත් මූර්ධජ නයන්න යෙදෙනවා කියලා මේ මතක් කරනවා. යුරෝපීය භාෂාවෙන් ආපු වචන වලටත් දන්තජ නයන්න තමයි යෙදෙන්නේ කියලා මේ අපිට පෙන්නනවා. ඉතින් පුතේ
මේ අක්ෂර වින්‍යාසයේ විශේෂ රීති වගේම ගෞරවාර්ථය හංගවන පියානෝ පුතනුවෝ කියන කොටත් මූර්ධජ ණයන්නේ දෙනවා. ලැබින ලැබිනි වැටිනි වාගේ ක්‍රියාපදවල මූර්ධජ ණයන්න යෙදෙනවා. ඒ වගේම අතීත කාල ක්‍රියාපදවල මූර්ධජ ණයන්නේ දෙනවා. ඇමිනිනි ගැනිනි පැමිණිනි විකිනිනි කියනකොට මූර්ධජ ණයන්න මේ දෙනවා අතීත කාල ක්‍රියාපද ලියනකොට. අල්නයන්න නයන්න අවසාන වචන නාමපදවල යෙදෙන අවස්ථාවල දන්තජ ණයන්නම උන්න ඔටුන්න ඇතින්න ගින්න දුන්න යකින්න කියනකොට දන්තජ ණයන්න මේ දෙනවා. ඉතින් දෙමළ භාෂාවේ හමු වන මූර්ධජ ණයන්න කාර්යය ඒ ආකාරයෙන්ම නිරූපණය කරන වෙනුවට දන්තජ ණයන්න භාවිතා කරලා තියෙනවා. මේ කන්නාඩි කියන වචනේ දෙමළ භාෂාවෙන් ආවේ ඒක කන්නාඩි කියලා දන්තජ ණයන්න දාලා ලියන්න පුළුවන්. වන්නම් කියලා මූර්ධජ දෙකම හරි දන්තජ දෙකම හරි දාලා ලියන්නත් පුළුවන්. ඊට ල දන්තජ ල මූර්ධජ ල අක්ෂර භාවිතාවේදී මූර්ධජ ලයන්න ආරම්භ වෙනවා ගොඩක් වෙලාවට මේ හෘදය හදවත සිත පපුව කියන අර්ථය එනකොට ලබැදි ළමැද ලය ලැම කියනකොට මූර්ධජ ලයන්න නේද? ලපටි බාල නොමේරු කියන මූර්ධජ ලයන්න ලපල්ලු ලහිරු ලාබාල කියනකොට සමීප ආසන්න නුදුරු කියන්න ඊළඟ ළඟ ළඟින් කියන්න මූර්ධජ ලයන්න භාවිතා කරනවා. ඒ වගේම වෙනත් පද විදියට ලඳ කාන්තාව ළමා ලැහැබ ලිඳ ලැව් කියන කොටත් මූර්ධජ ලයන්න භාවිතා කරනවා. නේද? අපි මේ නැවත මතක් කර ගැනීමක් මේ රිවිෂන් එකක් පුනරීක්ෂණයක් කියන්නේ මේ අක්ෂර වින්‍යාස රීති. ඒ වගේම පදයක අවසානයේ මූර්ධජ ලයන්න යෙදුනට පද අවසානයේ හල් වෙලා මූර්ධජ ලයන්න යෙදෙන්නේ නැහැ. ඒ වෙලාවට දන්තජ ලයන්න තමයි යෙදෙන්නේ. කකුල් කියනකොට තොල් කියනකොට මූර්ධජ ලයන්න නෙවෙයි දන්තජ ලයන්නයි වචනික අවසාන අකුරු විදියට හල් වෙනවා නම් දන්තජ ලයන්න යොදනවා. ඒතර අල්ලයන්න ලයන්න ල්ල කියලා කියවෙනකොට ඇඟිල්ල මහල්ල සියල්ල මල්ල කියනකොටත් දන්තජ ලයන්න යොදනවා. පිලි කියන එකෙන් ආරම්භ වන මූර්ධජ ලයන කාර්ය ලියනකොටත් පිළිගන්නවා පිළිබඳ පිළිතුරු පිළිවෙල කියන්න මූර්ධජ ලයන්න පිලි කියලා කියනකොට මූර්ධජ ලයන්න යොදනවා. පොළ කියන මූර්ධජ ලයන්න කාර්යය යෙදෙනවා. පොළ අඹන් පොළ ගම් පොළ දුම්රිය පොළ වෙළඳ පොළ වැඩ පොළ ගුවන් පොළ පොළ කියලා කොටදී හරි යෙදෙනවා නම් ඒත් මූර්ධජ ලයන්න යෙදෙනවා. ඊළඟ පුතේ ෂ ස භාවිතේ බලන්න තාලුජ ඡ යන්න තියෙනවා. උතන මූර්ධජ ඡ යන්න තියෙනවා. දන්තජ ස යන්න තියෙනවා. මේවා තාලුජ ඡ යන්නෙන් ඇරෙන වචන ගොඩක් ශබ්ද ශතක ශරීර වගේ වචන වයන්නට පුස්ස ඉස්සෙල්ලා ඡයන්නේ දෙනවා නම් ඒක තාලුජ ඡයන්න මේ දෙනවා. මතක තියාගන්න අශ්වයා ආශ්වාස විශ්වාස කියනකොට ඡයන්නට මුලින් ඡයන්නේ දෙනවා නම් ආශ්චර්යමත් පශ්චාත් නිශ්චල ඡයන්නට ඉස්සෙල්ලා දෙන ඡයන්නත් මේ ආකාරයෙන් තාලුජ ඡයන්නේ දෙනවා. ඒ වගේම තාලුජ ඡයන්න මූර්ධජ ඡයන්න කියන අකුරු එකට යෙදෙන විට ළඟ යෙදෙනකොට මුලින් යෙදෙන්නේ තාලුජ ඡයන්න මූර්ධජ ඡයන්නට ඉස්සෙල්ලා විශේෂ ශිෂ්‍යයා ශිෂ්ටාචාරය අවශේෂ කියනකොට. ඒතර ඡයන දෙකක් එකට යෙදෙනකොට යෙදෙන්නේ තාලුජ ඡයන දෙකක් නිශ්ශබ්ද දුස්සීල කියනකොට අන්න දෙකම එකම ඡයන්නේ දෙනවා තාලුජ. ටට්ට කප්ප අක්ෂර වලට මුලින් මූර්ධජ ඡම යෙදෙනවා කියලා මතක තියාගන්න වෙනවා. විශිෂ්ට දුෂ්ට කනිෂ්ඨ ජේෂ්ඨ ශුෂ්ක දුෂ්කර පුෂ්ප නිෂ්පල කියලා ගත්තත් අන්න දන්තද ටයන්න මහ ප්‍රාණට යන්න කයන්න පයන්න කියන අක්ෂර වලට මුලින් මූර්ධජ ඡයන්න යෙදෙනවා. ඊළඟට ත යන්නට මුලින් දන්තද සයන්න යෙදෙන්නේ. පුස්තකාලය ප්‍රස්තාර වස්තු විස්තර සමස්ත ප්‍රස්තාව වාස්තු කියන මේ දන්තද තයන්නට මුලින් සයන්න යෙදුනොත් ඒ මේ විදිහට යොදන්න ඕන කියලා තාලුජවත් මූර්ධජවත් නෙවෙයි දන්තද සයන්න යොදන්න කියලා කියනවා. ඒ වගේ අවස්ථා තව තියෙනවා ආభాසය විස්මය ආස්වාදේ කොට්ටාසය. මේ අපිට නිතර අපි අක්ෂර වින්‍යාසය
පෙරහුරු දිනපතා කරනවා දවස් ගානේ වචන 10ක් අපේ පන්තියේ අපි ලියනවා. ඒ අක්ෂර වින්‍යාසයේ රීති අපිට ඕවා මතක තියාගන්න එක ගොඩක් උපකාරී වෙනවා. ඉතින් නිතර පුතාලා මේවා අපි අභ්‍යාස කරන්න ඕන. අක්ෂර වින්‍යාසය නම් ලියලම මතක තියාගන්න පුරුදු වෙන්න ඕන කියන එක තමයි එතෙන්දි මට කියන්න ඕන. ලොකු පාඩමක් අපි ඒ කෙටියෙන් හැඳින්වුවේ. ඊළඟට අපි එනවා ඔයිරාම අපි කරලා තියෙන හින්දා ඔයිරාමාට පස්සේ අපි එනවා ලස්සන පාඩමකට අපි කවුරුත් කැමති නාමපද වචන ભેදයකට අපි පස්සේ කතා කරමු. මෙන්න මේ ඊළඟ පාඩම අපිට තියෙන ලිංග ભેද ඒක අපි කතා කරලා ඉස්සෙල්ල තියෙන්නේ නේද? හරි. ලංකාවේ අහිකුන්ටික ජනතාව නේද පුතාලා ලස්සන පාඩමක් මාත් ආස පාඩමක් ඕගොල්ලොත් ආස පාඩමක් මේ පළවෙනි වාරේ පාඩම් 8 ඇතුලේ තියෙන ලංකාවේ අහිකුන්ටික ජනතාව ගැන අපි කතා කරනකොට විශේෂයෙන් 6 දී ඕගොල්ලන්ට වැඩි ජනතාව ගැන කරපු පාඩමක් මතකයි නේද? එහෙනම් අපිට විවිධ පෙළ පොත්වල විවිධ අපේ රටේ ජීවත් වන සහ ජීවත් වන විවිධ ජන කොටස් ගැන ඉගෙන ගන්න තියෙනවා පුතේ. ඒවෙන් අපිට ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. මේ එහෙම අර වැඩි ජනතාව ගැන 6 දී කතා කළා වගේ මේ 7 දී අපි කතා කරනවා ලංකාවේ අහිකුන්ටික ජනතාව ගැන ලස්සන පාඩමක්. ඉතින් අපි බලමු මේ අහිකුන්ටික ජනතාව ගොල්ලෝ කලින් ඉගෙනගෙන තියෙනවා. අහිකුන්ටික ජනතාව වැඩි වශයෙන් ජීවත් වන ප්‍රදේශ ගැන විශේෂයෙන් තියෙනවා. මේගොල්ලන්ට ලොකු ඉතිහාසයක් තියෙනවා. විවිධ අපේ ජාතක කතාවල පවා අහිකුන්ටික ජනතාව ගැන කියවෙනවා. 550 ජාතක පොතේ චම්පේය ජාතකයේ සද්ධර්ම ලංකාරයේ අහිකුන්ටික වත්තු කියන කතාවේ විශේෂයෙන් මේ අය ගැන සඳහන් වෙනවා. ඉතින් ඉන්දියාවේ පුරවර ගෝත්‍රයට සමාන කම් තියෙන කණ්ඩායමක් තමයි ලංකාවෙත් අහිකුන්ටික විදියට ඉන්නේ කියලා සොයාගෙන තියෙනවා. ඉතින් ලංකාවේ නම් උතුරු මැද සබරගමුව නැගෙනහිර පළාත්වල විශේෂයෙන් මේ ජනතාව ජීවත් වෙනවා කියලා අපි ඒ අය ගැන පාඩම නැවත චුට්ටක් මතක් කරගන්න ඕන. උතට ඒ අය ගැන ගේ භාවිතා කරන වචන විශේෂයෙන් අපි ඔය මස්කත් කියනවා, පිහියට රෝලු කියනවා, වංගෙඩියට තාලේ කියනවා, බේසමට ඉරමන් කියනවා, හිරමණේට කියලා මතකයි ඉගෙන ගත්තා. ඒව චුට්ටක් විභාගෙදී අහන ඉඳ මතක තියාගන්න ඕන. සත් කියනවා කුල්ලට, පස්රායි කියනවා ඇඹරුම් ගලට නේ, කදව කියනවා කලයට, කුණ්ඩ කියනවා කෑම පිසින වලේට, පිපෙට්ටි කියනවා පේලාව නැත්තම් නයි පෙට්ටියට. මේව වචන ගොඩාක් අපි මේක ඉගෙන ගත්තා. ඒගොල්ලෝ මේ නාගයට විශේෂ ගෞරවයක් දක්වනවා. ඒගොල්ලෝ හදාගන්න අර తాවකාලික ගේත් නාග ගෘහය කියලා හඳුන්වන්නේ, නාඉල්ල කියලා හඳුන්වනවා. ඉතින් මේ බූරිදත්ත ජාතකයේදී ඒගොල්ලෝ විශේෂයෙන් ආඩම්බර වෙනවා. මේ බෝසතාණන් වහන්සේ නාගයෙක් වෙලා ඉපදිච්ච කතාවක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ගරු කරනවා, මේ අපේ බුදුදහමටත් ගරු කරනවා. ඒගොල්ලෝ හින්දු ආගම විශේෂයෙන් ඇදහුවත් බෞද්ධ ආගමට විශේෂ ගෞරවයක් තියෙනවා. පොය දවසට දඩයන් කරන්නේ, සත්තු මරන්නේ. ඒ වගේම විෂ්ණු කතරගම පත්තිනි වගේ දෙවිවරුන්ට උන් අදහනවා. දඩයමට යනකොට දෙවියන්ට කුකුළු බිල්ලක් පූජා කරනවා. විවිධ සිරිත් ගොඩාක් මේ අයගේ තියෙනවා. ඉතින් මේගොල්ලෝ ඊටාම අහිංසක ජන කොට්ටාසයක් ඇත්තටම අපේ රටෙත් වැඩි සැලකිල්ලක් ලැබෙන්නේ නැති අමාරුවෙන් ජීවත් වෙන ඔය ශාස්ත්‍ර කියලා කාන්තාව පිරිමි අය රිලව් නටවල ණය නටවල තනින් තැනට යමින් ඊටාම අසරණ ජීවිත ගත කළේ. ඒගොල්ලෝ එක තැනක දවස් 7ක් වගේ තමයි උපරිම ඒගොල්ලෝ ඒ කාලේ නැවතුනේ. එතනින් ඒ හරිය ඒගොල්ලෝ මුදල් උපයන්න පුළුවන් කරන්න තියෙන ශාස්ත්‍ර කියන වගේ දේවල් කරලා ණය නටවල රිලව් නටවල වගේ දේවල් කරලා මුදල් උපයලා ඊළඟට ඒ ප්‍රදේශයෙන් තව තැනකට යනවා. ඉතින් මෙහෙම තාම දුක්ඛිත ජීවිත ඇත්තටම මේගොල්ලන්ගේ තිබ්බේ. ඉතින් මේගොල්ලන්ට නාගයා, බූරුවා, ඔය වගේ බල්ලා ඒගොල්ලන්ගේ ජීවන ක්‍රමයට උදව් වෙන සත්තු. ඉතින් රිලව් නටවල ණය නටවල මුදල් හම්බ කරනවා නේද? ඉතින් මේගොල්ලන්ගේ නීති රීති වෙනස්, චාරිත්‍ර වෙනස්. විවාහ චාරිත්‍ර නම් ගොඩක් වෙලාට මේ සිංහල සහ හින්දු විවාහ චාරිත්‍ර වලට සමාන විදියට ගොඩක් වෙන්නේ. ඒවල භාවිතා කරන ආභරණ ඒව ගැන ගොඩක් තියෙනවා. ඒගොල්ලන්ගේ නීතිය ක්‍රියාත්මක කිරීම ටිකක් වෙනස් නේද?
පැමිණිල්ලක් ඉදිරිපත් කරන ඒගොල්ලන්ගේ ආරච්චිල කියලා ඉන්නවා කණ්ඩායමේ නායකයාට. ඉතින් ඒගොල්ලෝ තීන්දුව ගොඩක් ගන්න මේ ආරච්චිලට තමයි ඉතින් තීරණ ගන්නේ. ආරච්චිලගේ තීරණය පිළිගන්න බැයි නම් ඒගොල්ලන්ට ඊට ඉහළින් ඉන්නවා කෝරළමාව කියලා මේ කණ්ඩායම් කිහිපයකට නායකයෙක්. අන්න එතෙන්ට යන්න පුළුවන්. කණ්ඩායම් 7කට එක කෝරළමාවක් තියෙනවා. ඒවලු විවිධ ඒගොල්ලෝ ප්‍රාථමික සිරිත් අනුගමනය කරනවා සමාජයට නීතිය පසක් කරගන්න ඒව නම් එච්චර ප්‍රාථමිකයි ඒවා අර කැකෑරෙන තෙල් බඳුනකට අත දානවා වගේ ඒවා දඹර ගිල්ල දානවා රත් වෙච්ච යකඩයක් අල්ලන්න දෙනවා වගේ දේවල් අර බතක් දෙන්න සලස්සලා ඉස්සෙල්ලා දෙන බත අනුව තීරණ ගන්න ඒවා ඉතා ප්‍රාථමික මට්ටමේ නීති රීති ඒගොල්ලෝ නැත්තම් දේවලුත් අනුගමනය කරලා තියෙනවා අදටත් කරන අය ඇති සමාජය. ඉතින් මේගොල්ලන්ගේ භාෂාව ගත්තොත් සිරිත් විරිත් වගේම භාෂාව ගොඩක් දුරට වෙනස්. පුතාලා කැමරා පොඩ්ඩක් ඕෆ් කරන් ඉන්න අපිට ඩිස්ටර්බ් පන්තියට නැත්නම් අවධානය තියෙනොත් ඒකයි කියන්නේ පිටසක් ඉන්නකොට. ඉතින් මේ වර්තමාන වෙනකොට මේ අයිකුන්ටික ජනතාවගේ පැරණි ජීවන රටාව වෙනස් වෙලා ඒගොල්ලෝ අද වෙනකොට ගොඩක් වෙලාවට ස්ථිර වාසස්ථානවල ජීවත් වෙනවා. ඒගොල්ලන්ගේ භාෂාව ගොඩක් තෙලිඟු භාෂාවට සමාන බස්වාරක් දෙමළ භාෂාව තෙලිඟු භාෂාව දෙකම භාවිතා වෙන බස්වාරක් තියෙන්නේ. අද වෙනකොට නම් සිංහල කතා කරනවා ගොඩක් අය. අද ඒගොල්ලෝ ගොඩක් පැරණි ජීවනෝපාය වෙනුවට වෙනත් සාමාන්‍ය ජනතාව භාවිත කරන ජීවනෝපාය ක්‍රමවල යෙදෙනවා කියලා තමයි අපිට විශේෂයෙන්ම කියන්නේ. ඉතින් මේ අහිකුන්ටික ජනතාවගේ ඇඳුම් පැළඳුම් සිරිත් විරිත් ගැන අපි ගොඩාක් කතා කළා. ඒකෙදී අපි අර මිහිඳුන් සීන කියලා චිත්‍රපටයක ගීතයකුත් අපේ පන්තියේදී අපිට සුවිඳු ඒකට අපිට චිත්‍රපට ගීතයක් හොයලා දුන්නා. දැන් මම මේ ඉදිරිපත් කරන්නේත් ඕගොල්ලන්ටත් ඒක බලන්න. අහිකුන්ටික ජනතාව ගැන ගේ කතාවක් මේ මිහිඳුන් සීන චිත්‍රපටයේ තියෙන චිත්‍රපටය ඕගොල්ලන්ට එච්චරම අදාළ නැහැ වුණාට ඒකේ තියෙන මේ ගීතයේ අහිකුන්ටික කණ්ඩායමක් ඉන්න තැනක ඉඳන් තවත් තැනකට යනකොට ඒගොල්ලෝ ඒ බූරුවන්ගේ පිටේ බඩු පටවගෙන බඩු පටවන් අර මලුවල වගේ බඩු දාගෙන ඔලගුවල කරේ එල්ලගෙන යන ආකාරය ඒගොල්ලන්ගේ රිලව් අරන් යන හැටි ඒවා ලස්සනට පෙන්නනවා ඒ ගීතේ. ඒකින්ද මම ඔයගොල්ලන්ට මේ අහිකුන්ටික ජනතාව ගැන කියවෙනකොට අපේ පන්තියේ අපි මේක පෙන්නුවා. සුවිඳු තමයි අත්තටම මට මේ ෆිල්ම් එක කිව්වාම මේ මිහිඳුන් සීන චිත්‍රපටයේ මේ කොටස තියෙනවා කිව්වාම චිත්‍රපටය එයා එඩිට් කරලා ගීතේ කොටස මොකද මේක YouTube එකේවත් ගීතේ වෙනම නැහැ චිත්‍රපටියේ තියෙන්නේ. සුවිඳු අපිට මේක හදලා දුන්න සුවිඳු පන්ති ඉන්නවා මේ වෙලාවේ. සුවිඳුට උපහාරයක් පිණිස අපි ගීතේ වාදනය කරනවා. සුවිඳු සහ සුවිනි අක්කයි අයියයි නංගි twins-ලා. හරි. අපි බලමු මේ අහිකුන්ටික ජනතාවගේ ජීවන ක්‍රමය පෙන්නනවා මේ කඳුලලි නෑනේ අපරහේ කියන ගීතේ.
හරි පුතාලා අපි ගීතේ රස විඳ පුතාලා නිකන් අහිකුන්ටික ජනතාවගේ නිකන් ඇඳුම් පැළඳුම් මේ වගේ මේගොල්ලන්ගේ භාවිතා කරන සත්තු මොන වගේද නේද ඒගොල්ලෝ තනින් තැනට බඩු අරගෙන යන්නේ මොන වගේද කියලා අවබෝධයක් ඇති වෙන්නත් එක්ක තමයි අපි මේ ගීතේ ප්‍රචාරය කරන්නේ නැත්නම් ගීතේ අර්ථයවත් ඒ කියන කතන්දරවත් නෙවෙයි චිත්‍රපටයේ තේරුමත් අපිට වැඩක් නැහැ මේ චිත්‍රපටයේ අහිකුන්ටික ජනතාව සහ සම්බන්ධ කතාවක් හින්දා ඒකේ හැසිරීම ඒගොල්ලන්ගේ චර්යාවන් මොන වගේද පෙන්වන ඉඳ මම මේ ගීත කොටස ඔයගොල්ලන්ට ඉදිරිපත් කළේ. හරි. ඉතින් අපේ ටියුෂන් පන්තියේ වෙබ්සයිට් එකේ සිංහල පන්තියේ ඉන්න දුර පුතාලා නම් ඒක කලින් දැකලා තියෙනවා. අපි ඔය පාඩම කතා කරද්දි කිව්වා. ඊළඟට තියෙන පාඩම මම ආයෙත් පොඩ්ඩකට තියලා මේ කාගේ දෝ කමතා පාඩම තියලා අපි ඊළඟ 7 වෙනි පාඩමට යනවා. මොකද මේ පාඩම් වල රස විඳින්න තියෙන තැන් අපි පොඩ්ඩයි අවස්ථාව අනුව රස විඳින්න ඕන. ඒකයි මම ඊළඟට ඒක තියලා මේ දෙවුරම් මැදුරු එඩ්මන්ඩ් පීරිස් රදගුරුතුමා ගැන කියවෙන පාඩමට අපි චුට්ටක් යමු බලන්න නේද? මේ අපේ රටේ ක්‍රිස්තියානි ආගමික නායකයෙක් විදියට හිටපු නැත්නම් ආගමික කටයුතු රෙදිච්ච ෆාදර් කෙනෙක් පියතුමෙක් විදියට හැබැයි සිංහල භාෂාවට විශේෂ සේවයක් කරපු කෙනෙක් හින්දා එතුමා අපිට ජීවන චරිතයක් විදියට චරිත කතාවක් විදියට ඉගෙන ගන්න මේ අරගෙන තියෙනවා පාඩම විශිෂ්ට නිර්මාණකරුවෙක් ඒ වගේම අපේ බෞද්ධ නොවුනට ක්‍රිස්තියානි ආගමේ පියතුමෙක් විදියට ඉඳන් මේ සිංහල භාෂාවට ලොකු සේවයක් කරපු උතුම් පුද්ගලයෙක් විදියට මේ රදගුරුතුමා දෙවුරම් මැදුරු එඩ්මන්ඩ් පීරිස් රදගුරුතුමා අපිට පාඩමක් විදියට තවත් අර ජීවන චරිතයක් විදියට චරිත කතාවක් විදියට ඉගෙන ගන්න තියෙනවා. පෙළ පොතේ එහෙම චරිත කතා විවිධ පාඩම් තියෙනවා විවිධ ජන කොටස් ගැන ඒ විවිධත්වයෙන් යුක්ත පොතක් මේක ඇත්තටම හොඳයි. ඉතින් ඒකෙදි මේ එතුමා ගැන අපිට චරිත කතාවක් ඉගෙන ගන්න එකෙන් අපේ ජීවිතවලට ගොඩක් දේවල් එකතු කරගන්නවා. එවැනි චරිත කතාවක් මේ ඉතින් එතුමා ගැන විශේෂයෙන් මර්සලින් ජයකොඩිපිය එතුමා කියනවා මහා පඬිවරයෙක් පර්යේෂකයෙක් ලේඛකයෙක් ගල්කතුරයෙක් මොයික් තරාතිරම් වල මුල් තැන් ගත්ත පියතුමෙක් රන්පදක්කම්ලාභියෙක් කලාශූරයෙක් අපේ හෙළසිරිතට අතහිත දුන්නු ශ්‍රේෂ්ඨයෙක් කියලා අන්න එතුමා ගැන විශේෂයෙන් අපේ ගොක්කල සැරසිලි පුන්කලස් ක්‍රිස්තියානි දෙව්මැදුරු වල අලංකාර කරන්න ගත්ත කලාකාමියෙක් හෙළ භාෂාවට තැනක් දුන්නු උසස් පුද්ගලයෙක් කියලා විශේෂයෙන් මර්සලින් ජයකොඩි කියන පියතුමා එඩ්මන්ඩ් පීරිස් රදගුරුතුමාව හඳුන්වනවා. ඒකම ඇති ඇඳින්වීම එතුමා ගැන විශේෂයෙන් දැනගන්න. ඉතින් මේ 1897 දෙසැම්බර් 27 වෙනිදා නත්තලට දවස් දෙකකට පස්සේ ඉපදෙන ක්‍රිස්තියානි පවුලක ඉපදෙන එතුමා විශේෂයෙන්ම පූජකත්වයට නැත්තම් පූජකවරයෙක් වෙන්න ඉගෙන ගන්න මුලින්ම 1921 දී පෙර පූජක පුහුණුව ලබන්න බොරැල්ලේ ශාන්ත බර්නාඩ් දේව මදුරට දේව සත්හලට එනවා ඉගෙන ගන්න. 1924 දී පියතුමෙක් විදියට කටයුතු ආරම්භ කරනවා. 1926 දී ශාන්ත බර්නාඩ් පූජක දේව සත්හලේ කතිකාචාර්යවරයෙක් වෙනවා. 1933 දී එංගලන්තයට යනවා වැඩිපුර අධ්‍යාපනයට. 1936 දී ලන්ඩන් විශ්වවිද්‍යාලයෙන් විශාරද උපාධියක් ලබා ගන්නවා. නැවත ලංකාවට ඇවිල්ලා 1936 දී කොළඹ රදගුරු පදවියෙන් වෙන් වෙච්ච වයඹ පළාතේ හලාවත රදගුරු පදවියට කලින් හිටපු ඉංග්‍රීසි ජාතික පියතුමා මිය ගියාට පස්සේ ලංකාවේ සිංහල පියතුමෙක් විදියට ප්‍රථම වතාවට රදගුරුවරයෙක් විදියට එතුමාපත් වෙනවා. මුළු ලංකාවෙන් පළවෙනි සිංහල රදගුරුතුමා බවට පත් වෙන්නේ මේ 1940 අප්‍රේල් 25 වෙනිදා මේ අපේ කතානායකයා දෙවුරම් ඇදුරු එඩ්මන්ඩ් පීරිස් රදගුරුතුමා. ඒ කාලේ ඉඳන් 40 ඉඳන් 72 වෙනකම් වසර 32ක් මේ තනතුරේ වැඩ කරලා එතුමා ඒකෙන් විශ්‍රාම වෙනවා අවුරුදු 75 දී විශ්‍රාම ලබනවා. එතුමාම ඉල්ලලා
විශ්‍රාම ගන්නවා මේ යනකම් ඒ තනතුරු වල ඉන්නේ නැතුව එතුමා විශේෂයෙන් කියන මේ තරුණ වැඩ කරන්න පුළුවන් අයට අවස්ථාව දෙන්න ඕන කියලායි ඒ විශ්‍රාම ගැනීම කරන්නේ උතුම් ලක්ෂණයක්. ඉතින් එතුමාගේ විශිෂ්ට සේවා විදියට අපේ මහනුවර යුගයේ අයිති මග සලකුණ කියන ප්‍රකට කාව්‍ය පොත එතුමා සිංහල ඒ පොත ගැන විශේෂයෙන්ම පරීක්ෂණ කළා පිටපතක් සංස්කරණය කළා ඒක විද්වතුන්ගේ ප්‍රශංසාවට ලක් වෙනවා ඒ වගේම සිංහල ක්‍රිස්තියානි සාහිත්‍ය වංශය සිරිලක මරියබැතිය මහනුවර ගිවිසුම ලංකා ඉතිහාසයේ මූලික ග්‍රන්ථ පෘතුගීසි සහ ඕලන්ද සමය කියලා පොත් රාශියක් රචනා කළා 1979 දී එතුමාට කැලණි විශ්වවිද්‍යාලයෙන් සාහිත්‍ය චක්‍රවර්ති උපාධිය ලැබෙනවා මේ ගෞරව උපාධියක් මේ විදිහට ලැබෙන්නේ ඉතින් අපේ රටේ ශබ්දකෝෂ උපදේශක මණ්ඩලයේ රාජකීය ආසියාතික සංගමයේ විවිධ තනතුරු ගොඩාක් මේ ආගමට සහ භාෂාවට සම්බන්ධ සේවය කරන ගොඩාක් තනතුරු එතුමා ගෝමින් අපේ රටට ලොකු සේවයක් කරමින් ඉන්නවා. ඉතින් එතුමා රදගුරු පදවියට පත් වෙලා පත් වුණාට ක්‍රිස්තියානිකර ක්‍රිස්තියානි ආගමේ දේවල් නෙවෙයි අපි සිංහලෙන්ගේ හොද සිරිත් වගේ දේවල් නැත්තම් කලාත්මක දේවල් කලාකාමී දේවල් ඉදිරියට ගෙනියන්න එතුමා විශේෂයෙන් මේ පල්ලිය සහ පන්සල අතර හොඳ සම්බන්ධයක් ඇති කරන්න නැත්තම් අපේ සිංහල සංස්කෘතියේ තියෙන ගොක්රෑන් පුන් කලස් මගුල් බෙර චාරිත්‍රානුකූල පොල්තෙල් පහන් දැල්වීම මේවා පල්ලියේ අංග බවටත් පත් කරනවා එතුමාගේ විශේෂ සේවයක් පල්ලි විවාහ උත්සව වලටත් පෝරුව වගේ දේවල් හදලා සිංහල සංස්කෘතික දේවල් අගය කරනවා. ඒ වගේම අනාථ නිවාස නිර්මාණය කළා දහමාත් දරුවන්ට අනාථ වෙච්ච දරුවන්ට වැඩිහිටියෝ මහමග අතරමං වෙච්ච වයසක අදාළ ගිය වැඩිහිටියන්ට මහලු නිවාස ඉදි කරලා දීලා ඒ අයට අවශ්‍ය දේවල් සපයලා දීලා ලොකු සේවයක් එතුමා ගෙන් සිද්ධ වෙනවා ওই කාලය ඇතුළත ආගමික සහ සංස්කෘතික සහ ජාතික වශයෙන් ඉතින් මේ ජාතික ආගම් ભેදයක් නැතුව හැමෝටම හිතසුව පිණිස අප කැප වෙලා කටයුතු කරපු මේතුමා 1889 සැප්තැම්බර් 4 වෙනිදා ස්වර්ගස්ථ වෙනවා කියන්නේ මේ යනවා ක්‍රිස්තියානි ආගම අනුව. ඉතින් අරිසෙන් අවබුදු මහතා එතුමා ගැන විශේෂයෙන් කවියක් ලියනවා පඬිතෙකි වියත් බුදු සව්වන් ඇසුරු කළ තවුසකි සිසිල් ගුණයෙන් හද සුවඳ කළ කුමරකි කිතු සසුන් රජගෙහි ලක් කිරුල බලයකි මෙවන් ධන ඉපදුම රටට හෙළ අන්න අරිසෙන් අවබුදු මහත්මයා රචනා කරනවා එතුමා ගැන එහෙම එතකොට අසන පාඩමක් අපි ගොඩාක් විස්තර කරන්න අවශ්‍ය නැති හොඳ පාඩමක් ඒකත් එතකොට අපි ඊළඟට අපිට මේ පාඩම අවසානයේ ක්‍රියාපද තියෙනවා ක්‍රියාපද කියන ව්‍යාකරණ කොටස අපි කළා 6 දී ක්‍රියාපද සහ ප්‍රභේද කියලා මෙන්න මේ 6 ශ්‍රේණිය ඉගෙන ගත්ත මේ කොටස් තව දුරටත් නැවත අපි විස්තර කිරීමක් මේ තියෙන්නේ. මට විනාඩියක් දෙන්න පුතාලා. හරි පුතාලා අපි එතකොට මේ පාඩම යටතේ තිබ්බ ක්‍රියාපද ගැන මතක් කරන්නේ ක්‍රියාපද ප්‍රධාන වශයෙන් බෙදීමක් මේකේ කතා කරනවා ක්‍රියාපද වල මූලික බෙදීම් දෙකක් තියෙනවා අවසාන ක්‍රියා සහ අනවසාන ක්‍රියා අවසාන ක්‍රියා කියන්නේ යම් කිසි ක්‍රියාවක් අවසන් වෙනවා අනවසාන කියන්නේ අවසන් වෙන්නේ නැහැ ඉතින් අවසාන ක්‍රියා කිව්වම උදාහරණ අපිට තියෙනවා අක්කා මල් නෙලයි ළමයි වතුර පනිති
මල්ලි සඳ දෙස බලයි ගොවියෝ ගොයම් කපති නේද මේ තියෙන අවසාන ක්‍රියාව වාක්‍යයේ අවසානයේ දක්වන ක්‍රියා ඒ අපිට පෙන්වන්නේ තන්නේලයි පනිති බලයි කියලා කියන්නේ මේ වාක්‍යවල අවසාන ක්‍රියා. ඊට මේ අනවසාන ක්‍රියා කියන එක කොටස් දෙකක් ඇරෙද්දී බෙදලා අපි ඉගෙන ගත්තා මිශ්‍ර ක්‍රියා සහ පූර්ව ක්‍රියා. ඒක විශේෂ පාඩමක් හොඳට අපි අවධාරණය කරගන්න ඕන. මේ මිශ්‍ර ක්‍රියාවක් කියලා කියන්නේ අවසාන ක්‍රියාවත් එක්ක සිදුවන තව ක්‍රියාවක් තියෙනවා නම් ඒක මිශ්‍ර ක්‍රියාවක්. අක්කාමල් නෙලමින් වට්ටියට එකතු කළා. නෙලමින් නෙලන ගමන් තව වැඩක් කරනවා වට්ටියට එකතු කරනවා. ළමයි වතුරට පනිමින් සෙල්ලම් කළා. අන්න වතුරට පනින ගමන් සෙල්ලම් කරනවා. පනිමින් මිශ්‍ර ක්‍රියාවක්. මල්ලි සඳ දෙස බලමින් සිනාසෙයි. බලමින් කියන්නේ මිශ්‍ර ක්‍රියාවක් බලන ගමන් hina එනවා. පල්ලිට පිස්සුද දන්නේ නැහැ නේද? ඔය හඳ දිහා බලන් hina වෙන්නේ ගොඩක් ඔය මොලේ අවුල් වෙච්චයි. මල්ලි එහෙම නෑ මං හිතන්නේ. මේ මල්ලි සඳ දෙස බලමින් සිනාසෙයි. මොන මල්ලිද ලොකු මල්ලිද පොඩි මල්ලිද කියලා අපි දන්නේ. ඉතින් කොමාරි ගොවියෝ ගොයම් කපමින් කවි කියති. කපමින් කපන ගමන් කවි කියනවා මිශ්‍ර ක්‍රියාවක් සිදුවීම් දෙකක් තියෙනවා. උතරේ වාක්‍යවල නෙලමින් පණමින් බලමින් කපමින් කියන වාක්‍යයේ අවසානය ගැන කියවෙන්නේ ඒ වලින් අවසාන ක්‍රියාව සමග වෙනත් ක්‍රියාවක් කියවෙනවා නම් ඒක මිශ්‍ර ක්‍රියාවක් කියලා උන් අපි මතක තියාගන්න. ඊළඟට ඒක ඊළඟ කොටස අපිට තියෙන්නේ පූර්ව ක්‍රියා. පූර්ව ක්‍රියාවක් කියලා කියන්නේ අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා තව දෙයක් කරනවා නම් ඒක පූර්ව ක්‍රියාවක්. අක්කාමල් නෙලා වට්ටියට එකතු කළාය. අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා තව ක්‍රියාවක් කරනවා. අවසාන ක්‍රියාව එක්ක කරනවා නෙවෙයි. එක්ක කරනවා නම් මිශ්‍ර ක්‍රියාව අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා කරනවා නම් පූර්ව ක්‍රියාව. ළමයි වතුරට පැන සෙල්ලම් කළහ. වතුරට සෙල්ලම් කළහ කියන අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා කරපු දේ තමයි පැන කියලා මේ තියෙන්නේ. මල්ලි සඳ දෙස බලා සිනාසුනි. බලා අන්න මල්ලි මුලින් හඳ දිහා බැලුවා ඊට පස්සේ hina වුණා. ඔන්න පිස්සු ඇදීගෙන එන්නේ මල්ලිට එතකොට නේද? බලා පූර්ව ක්‍රියාව. ගොවියෝ ගොයම් කපා කමතට අදිති. කපා පූර්ව ක්‍රියාව. කමතට අදින්න ඉස්සෙල්ලා කරපු දේ තමයි පූර්ව ක්‍රියාව කපා කියලා කියන්නේ. එතකොට මේ වාක්‍යවල තියෙන නෙලා පැන බලා කපා කියන ක්‍රියාපද වලින් වාක්‍ය අවසානයක් ගැන කියවෙන්නේ නැහැ. අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා කරන කතෘ විසින් කොට නිමවන ලද කරලා ඉවර ක්‍රියා තමයි පූර්ව ක්‍රියා කියලා කියන්නේ. කතෘ විසින් කොට නිම කරන ලද කොට කියන්නේ කොටලා නෙවෙයි මොනවත් කරලා ඉවරයි කියන ඒවා. කරලා ඉවර ක්‍රියා පූර්ව ක්‍රියා. අවසාන ක්‍රියාවට ඉස්සෙල්ලා වෙන දෙයක් කරලා ඉවරයි නම් ඒක පූර්ව ක්‍රියාවක්. ඉතින් ඒකේ තියෙනවා අවසාන ක්‍රියා මිශ්‍ර ක්‍රියා පූර්ව ක්‍රියා වලට උදාහරණ පුතාට ඒක කියවුවම තේරෙනවා. එතකොට අන්න මේ ක්‍රියාපද ප්‍රධාන වශයෙන් අවසාන ක්‍රියා සහ අනවසාන ක්‍රියා කියලා කොටස් දෙකකට බෙදලා ඒකේ අනවසාන ක්‍රියා යටතේ තමයි අපි ඔය පූර්ව ක්‍රියා සහ මිශ්‍ර ක්‍රියා මතක් කරගත්තේ. දීර්ඝ වශයෙන් කතා කරපු පාඩම් මේ පුනරීක්ෂණයේදී නැත්තම් රිවිෂන් එකේදී නැවත මේ මතක් කර ගැනීම තමයි සිද්ධ වෙන්නේ. හරි. එතකොට මේ වාරේ අවසන් පාඩම 8 වෙනි පාඩම ඒක කතා කරලා අපි යනවා ඊට ඉස්සෙල් අපිට තව පාඩමක් තියෙනවා. මොකක්ද ඒ? මේ කාගේ දුකමත අපි අවසානට තියාගන්නවා. ඒක ලස්සනට අපිට ඒක තව බලන්න කියන්න දේවලුත් තියෙනවා. මේ කාගේ දුකමතට චුට්ටක් ඉඳ තියලා අපි ඊට කලින් කතා බහට සංයමයක් පාඩමත් අපි මේ කතා කරන්න යන්නේ. පළවෙනි වාරයේ තියෙන අවසන් පාඩම කතා බහට සංයමයක්. පොතේ පුතේ මේ කතා බහ ඉතාම වැදගත් දෙයක් මේ කතා කරන්නේ. කතා බහට සංයමයක්. සංයමය කියන වචනේ හරි වැදගත්. ඔගොල්ලෝ දන්නවා සංයමයක් අපි ඉංග්‍රීසියෙන් කියනවා ඩිසිප්ලින් කියලා. නේද? ඩිසිප්ලින් විනයක් තියෙන්න ඕන කියලා. විනය නැති තැන
කිසිදු දෙයක් හරියට කරන්න බෑ. ඔක බුද්ධ ආගමේ බුදුහාමුදුරුවෝ කියනවා විද්‍යා දදාති විනයං කියලා. විද්‍යා අධ්‍යාපනය තියන්න කරන්න බෑ විනය නැතුව කියලා. ඉතින් විනය කියන්නේ ඉතාම වැදගත් දෙයක්. ඩිසිප්ලින් විනය. ඉතින් මේ සංයමය කියන්නේ ඊට සමාන පදයක්. සංයමයක් කතා බහට කතා කරන්නත් හොඳ සංයමයක් විනයක් තියෙන්න ඕන. ඒ තැනට අනුව කතා කරන්න කියන එක තමයි මේ ආචාරශීලීව කතා බහ කරන එක. තාම හොඳ ලක්ෂණයක්. ඒ තැන අනුව යාළුවෙක් එක්ක කතා කරන විදිහට නෙවෙයි අපි හාමුදුරු කෙනෙක් එක්ක කතා කරන්නේ. හාමුදුරු කෙනෙක් එක්ක කතා කරන විදිහට නෙවෙයි ගුරුවරයෙක් එක්ක කතා කරන්නේ. ඒ තැනට සුදුසු ආකාරයෙන් විනයවත්ව ආචාරශීලීව කතා කිරීම ගැන පාඩමේ කියන්නේ. ඒකේ පළවෙනි උදාහරණයට අපිට තියෙනවා අර ජපන් ළමයෙක්ගේ කතාවක් වෙච්ච හරි පුදුම ඉස්කෝලේ කියලා තියෙන සිංහල පරිවර්තන පොතේ ටොට්ටෝචාන්ගේ කතාව නේද කොටසක් තියෙනවා දෙබසක් අර දුම්රිය නැවතුම් පොලකදී ටොට්ටෝචාන් අම්මා එක්ක දුම්රිය නැවතුම් පොලෙන් එළියට යන්න හදන වෙලාවේ ඒ ටිකට් එකතු කරන කෙනා ටිකට් එක ඉල්ලුවාම චෝචාන් දෙන්න කැමති වෙන්නේ නැහැ මේ කුඩා ජපන් දැරිය. එයා ආසයි ටිකට් එක තියාගන්න අනිත් ළමයි වගේම හැබැයි මේ ඒ ටිකට් එකතු කරන්න ඔහුගේ සිත ඇයගේ සිත රිදවන්නේ නැතුව ලස්සනට ඇයව කතාවට එකතු කරගෙන තමන්ගේ ගෙදර ඉන්න පුතත් ඔය වගේ එයත් ආසයි ඔය වැඩේට ටොට්ටෝචන් කියන මමත් ආසයි ටිකට් එකතු කරන රස්සාව කරන්න ලොකු වුණාම කියලා අන්න ටිකට් එකතු කරන්නත් එයා මේ කතාවට සම්බන්ධ වෙලා ඇයගේ හිත රිදවන්නේ නැතුව ටිකට් එකත් එකතු කරගන්නවා. අම්මත් මේ කතාවට ඒගොල්ලන්ට කතාව කරන් යන්න දෙනවා මැදින් පනින්නේ නේද? අවසානයේ තමයි කතා කරන්නේ. ඉතින් ලස්සන දෙබසක් එතන තියෙන්නේ මේ සංයමයෙන් යුතුව කතා කිරීම අපිට උගන්වන. ඒ වගේම අඹයහළු කතාවේ නිමල්ගේ නිවසේ නෙවෙයි අතරම එළියේ මේ කතාව සිද්ධ වෙන්නේ. ඉතින් නිමල් අර තාත්තා ගල් කඩන තැන නිමල්ගේ තාත්තා නිමල්ව නුවර යවන්න හදනවා තාත්තා මේ අර නිමල්ලගේ ඒ ජීවත් වෙන ඉඩම අයිති අය මේ නිමල්ව මේ කාර් සේවයට ගෙනියන්න කතා කරලා තියෙදි තාත්තා ඒකට කැමති නෑ ඒත් අකමැත්තෙන් උනත් කරන්න වෙන හින්දා අකමැත්තෙන් උනත් නිමල්ට යන්න කියනවා. හැබැයි නිමල් අකමැති උනත් නිමල් තාත්තට ඒක පෙන්වන්නේ නෑ ගොඩක්. තාත්තගේ හිත රිද්දන්නේ නැතුව කැමති කරගෙන නැත්තම් මේ දුකෙන් කරන කතාවක් මේ තාත්තා සහ පුතා හැබැයි දෙන්නම කාගේවත් හිත රිද්දන්නේ නැතුව කරන කතාවක් එතන අපිට තියෙන්නේ. අද දරුවෙක් නම් මට බෑ යන්න කියලා සැර කරයි ඒත් එහෙම නෑ මේ නිමල් තාත්තගේ හිත රිද්දන්නෙත් නෑ තාත්තා පුතාගේ හිත රිද්දන්නේ නැතුව දුකෙන් පුතාව ගෙදරින් පිටමං කරන අවස්ථාවක් ලස්සනට ලියලා තියෙනවා. ඉතින් ඊළඟ තුන්වෙනි සංවාදය අපිට තියෙන්නේ ගැමි නිවසක් මේ අක්කරපා කියන නවකතාවෙන් මඩවලේ රත්නායකගේ අරක ටීවී ඊළඟ රත්නගේ අඹයහළු කතාව මේ මඩවලේ රත්නායක මේ ලේඛකයොත් මතක තියාගන්න ඕන පුතේ පෙළ පොතේ උදාහරණ විදියට අපිට තියෙන හින්දා මඩවලේ රත්නායක මහත්මයාගේ අක්කරපා නවකතාවේ මේ උසස් අධ්‍යාපනයේට ගෙදරින් පිටත් වෙලා නැවතිලා ඉගෙන ගන්න යන දරු පුතා ගෙදරින් එළියට පිටත් වෙන වෙලාවේ මේ වෙන දෙබසක්. ඉතින් අර කාලයකට දකින්න නොලැබෙන ගෙදරින් එළියට ගිහිල්ලා ඉන්න හදන වෙලාවේ එයාගේ සිත රිද්දන්න කවුරුත් කැමති නැහැ. අක්කලා නංගිලා හැමෝම එයාගේ සිත නොරිදෙන ආකාරයෙන් කතා කරන්න හැටි වගකීම් පවරන හැටි ලස්සනට යෙදෙන හොඳ දෙබසක් එතනක් තියෙන්නේ. මේ අක්කරපා නවකතාවෙන් ගත්ත තුන්වෙනි සංවාද. අවසානයේ තියෙන්නේ මේ හදපු එකක් තවත් මේ එහෙම නවකතාවකින් අරන් නෙවෙයි මේ භික්ෂුන් වහන්සේ කෙනෙක් එක්ක සාමාන්‍ය කෙනෙක් කොහොමද කතා කරන්නේ ගෞරව සම්ප්‍රයුක්තව කතා කරන්න හැටි ඒ ශාසනික වචන භාවිතා කරන හැටි ගෞරවයෙන් හාමුදුරුවන්ට මම එනම් ගිහිල්ලා එන්නම් හරි ඔකේ අපි ගියා එහෙම කියන්නේ නේද හාමුදුරන් එහෙනම් මට යන්න අවසර කියලා එහෙමයි කතා කරන්නේ හාමුදුරන්ගෙන් අවසර අරගෙන තමයි යන්නේ කතා කරන්නේ අවසර අරන් ඒ වචන ශාසනික වචන ඉතාම ලස්සනට පැහැදිලි කරන අවස්ථාවක් එතනක් තියෙන්නේ. ඒ එතකොට කතා බහට සංයමයක් පාඩමේ අපිට අන්නේ අවස්ථා සිද්ධි නිරූපණයන් මතක තියාගන්න ඕනේ. ඒ අවස්ථාවට ගැලපෙන්න කොහොමද විනයවත්ව කතා කරන්න කියන එක අපිට මේ පාඩමේ කියලා දෙනවා. ඒ
පළවෙනි වාරේ අවසන් පාඩම විදිහට තිබ්බ පාඩම අපි කතා කළේ. ඊට පස්සේ අපි යනවා අපි කතා නොකරපු ඉතුරු කරගත්ත පාඩම. ඒ තමයි 6 වෙනි පාඩම මේ කාගේ දූ කමතා කියන ලස්සන පාඩම. නේද? මේ කාගේ දූ කමතා. කමත අපිට හුරු පුරුදුයි. අපි කමත් භාෂාවේ වචන ගැන කතා කළා. කමත ගැන ගොඩක් ඉස්සෙල්ලත් කතා කළා. මේ කමත ආශ්‍රිතව නිර්මාණය වෙච්ච ලස්සන ජන ගී සම්ප්‍රදාය නැත්නම් ජන කවි හඳුනා ගැනීම පිළිබඳ තියෙන පාඩමක්. ජන කවිය අපිට මේ අපි අර මුලින් කතා කළා වගේ ජන කතාව පළවෙනි පාඩම විදිහටම අපිට තිබෙන ජන කතාවක්නේ. කටින් කට පැවතෙන ජන කතාව වගේම අපේ ජනශ්‍රුතියේ තියෙන තව විශිෂ්ට නිර්මාණයක් තමයි ජන කවි. ඉතින් අපේ රටේ වගේ වෙනත් රටවලත් ජන කවි තියෙනවා. විශේෂයෙන් අපේ ආර්ථිකයට කුෂිකර්මාන්තයත් එක්ක බැඳිච්ච ජන කවි වැඩි. ඒ වගේ වෙනත් කර්මාන්ත පැල් කවි, පාරු කවි, පතල් කවි එහෙම අපේ ජන කවි ගොඩාක් ශාස්ත්‍රයන් වල තියෙනවා. ඒව එනුත් එතකොට මේ කමක් කවි කමතේදී භාවිතා කරන කවි ගොයන් කපලා කොළම අඩිනකොට මේ කවි ගායනා කරනවා. කෙතින් නෙලාගත්ත අස්සෙන්න ගෞරවයෙන් ඒකට කුඹුරට ගෞරව කරනවා, කමතට ගෞරව කරනවා, ඒකට උදව් වෙන පිරිසට ඒගොල්ලෝ ගෞරව කරනවා. උදව් වෙන සතා සීපාවට පවා ගෞරවයෙන් තමයි කතා කරන්නේ. ඉතින් මේ කුෂිකර්මාන්තය කියන්නේ පැරණි ඇදහිලි විශ්වාසත් එක්ක බැඳිච්ච, ඒ වගේම බුදුහාමුදුරුවෝ පවා බුද්ධ භෝගයක් කියලා ගෝයන් නැත්තම් වී වගාව හැඳින්නුවේ. ඉතින් එහෙම හොඳ යහපත් වූ කර්මාන්තයක් කියලා හැඳුන්වපු මෙන්න මේ ගොවි ගොවිතැනේදී මේ ලබන වෙහෙස මහන්සිය නිවා ගන්නත් ඒගොල්ලෝ විශේෂයෙන් විනෝදය පිණිසත් මේ කමත් කවි ගායනා කළා. ඉතින් මේ කොළ මඩිනකොට ගොන්නුන්ට ආදරෙන් දයාවෙන් ගරු කරමින් කටයුතු කළා. අපි අර මුලින් කියපු පාඩමෙත් අපි ඔයිරයිරේ ඔයිරාමයකෙත් ඔය දේවල් කතා කළා. ඒ හා සම්බන්ධව එවැනිම තව පාඩමක් මේක. ලස්සන පාඩමක්. එතකොට මේ කාගේ දෝ කමත කියලා අපිට කවි වගේක් තියෙන. ඒතර මුලින් අපි කවි ටික හඳුන ගන්න ඕන. ඉතින් ජන කවි වල විශේෂත්වය තමයි මේ ජනතාව මේවා ලියපු කෙනෙක් නැහැ, කටින් කට පැතිරිලා ආවේ. ඒ අය දරුවන්ට වැඩිහිටියෝ දරුවන්ට කියලා දුන්නා. ඒ අය ඊළඟ පරම්පරාවට කියලා දුන්නා. ඔය ආකාරයෙන් ඇවිල්ලා තමයි අද වෙනකම් මේවා පැවතිලා තියෙන්නේ. දැන් පොත්පත් වල ලියලා තිබ්බට ලියලා තිබ්බේ නැහැ. කටින් කට පැවතිලා ඇවිල්ලා අද වෙනකොට අපිට මේ අහන්න පුළුවන් වෙලා තියෙනවා. ඒක නිසා මුලින් තියෙන්නේ දන නන්දසේන රත්න මහාචාර්යවරයා ජනශ්‍රුති විද්‍යාවේ විශේෂයෙන් අපේ ජන සාමූහික ජීවන රටාවේ වැදගත්කම කියලා පෙන්නනවා කියනවා. පවා ඊටාම කෙනෙක්ටවත් ඇහෙන තැනක ඉඳන් තමයි කිව්වේ හරිය ඇහෙන්න. කියන්නේ සාමූහිකයි. ඒ ඉඳන් අවට ගොවියන්ටත් ඇහෙන්න කිව්වේ. එනකොට අර පාළුව තනිකම නැති වෙනවා. මේ පිරිස එක්ක ඉන්නවා කියලා දැනෙනවා. ඉතින් ඒගොල්ලෝ උත්තර කියනවා සාමූහික ප්‍රයත්නයක් මේ කොමුණක් කියලා. අපි ගැන කිව්වත් එහෙමයි. සාමූහික රටාවෙන් විනිර්මුක්තව තියෙනවා. විනිර්මුක්තව කියන්නේ බැහැර වෙන්න බෑ කවියට. සාමූහික නිර්මාණයක් කවිය කියලා කියන්නයි ඒ උත්සාහ කරන්නේ. අපි ඉතින් මේ අපිට තියෙන ගායනා කරනවට වඩා ලස්සනට ගායනා අපි ඇහුවොත් වැඩිය හොඳයි හින්දා ඔළුව වෙනුවෙන් එහෙම තෝරගන්න කියන කවි ටික කරන කොටසක් උපුටා ගත්තා. ඒක අපේ පොතේ පොතත් ඔයගොල්ලෝ බලා ගන්න. මේකත් බලන්න මේ කොහොමද මේ ඒව ගායනා කරන්නේ
කරන්නේ නියම ස්වරයෙන් ජන කවි කියන ස්වරයෙන් කොහොමද මේ ගායනා කරන්න කියලා අපි බලමු. ඔයගොල්ලන්ගේ මේ සම්මන්ත්‍රණය වෙනුවෙන්ම අපි තෝරගත්ත ඒ කොටසත් අපි නරඹමු මේ ගමන්. කමත් කවි කියලා සමන් පනාපිටිය කියන මහාචාර්යවරයා කොළඹ සෞන්දර්ය විශ්වවිද්‍යාලයේ ජනගී සම්බන්ධ මහාචාර්යවරයා සමන් පනාපිටිය මහත්මයාගේ කණ්ඩායම තමයි මේ ගායනා කරන්නේ. අපි බලමු. ඒක දීර්ඝ එකක් මුළු එකම නෙවෙයි. අපි තනින් තන ටිකක් අපිට මේ අදාළ කවි ටිකට එල්තැන අපි පොඩ්ඩක් බලමු. ඒකෙන්ද මම තනින් තනින් යවනවා ටිකක්. බුදුන් වෙද දෙවනුව දෙවියන්ත වෙද දෙවනුව කුරුන් වෙද කියන් කල විට පිරිත පද වෙද සත්වාන කුලිතුත් සත්වා වියදු දෙකුණ විත් අතරකුත් මෙතනට ඇහෙනව නේද? යෝගා ඒතල් බදාලා ඔව් සර්. negene dilati baagi ekni vigatte bod yeti devod teti devod turti devod belimat poke bod anure manek kiti vivada pele pulli to yeti pekiti pekiti katara pekiti paspete ni kete dan sapeti sapete ni eram bandiya matgataya बुद्धवरो वरो धम्मवरो में खमतट बैठट वरन Ya, kamu tuh yang kaget. Saya mau harap dia. Mika gitu kameta. Mika gitu kameta. Ape nuge kameta. Ape nuge kameta.
හරි පුතාලා අපි මේ පුතාලා සවන් දුන්නේ රසවින්දේ මේ කමත් කවි විශේෂයෙන්ම මේ කාගේ දෝ කමත කියන පාඩමේ අපේ තිබ්බ කවිත් තිබ්බ අපි අහලා තිබ්බ නැති අපේ පාඩමේ තිබ්බ නැති කවිත් තිබ්බා. ඉතින් මේ අපිට කොටසක් උපුටා ගැනීමක් නේ පුතේ තියෙන්නේ. ඉතින් ලස්සන කවි ටිකක් තිබ්බා. මේ එතකොට කොළ මඩිනකොට ගායනා කරපු කමත් කවි. ඒ වල ඊටාම සෞන්දර්යාත්මක බවක් තිබ්බා. අපේ කමක් තිබ්බා නේද? ජනකයි වල තියෙන විශේෂ ලක්ෂණ සියල්ලම වගේ එතන තිබ්බා. ඉතින් පුතාලා ඒක රස විඳින්න මම හිතන්නේ කමින් අපි පන්තියේදී කරන් දාලා තිබෙත් නෑ මීට කලින්. නේද? අපි නිකන් අපිට පුළුවන් විදිහට ගායනා කරලා රස විඳින්නට අද අපි මේ සම්මන්ත්‍රණය වෙනුවෙන් හොයලා ඒකත් අපි විශේෂයෙන්ම අද ඉදිරිපත් කළේ. අද අපේ පන්තියේ ඉන්න දරුවෝ සම්මන්ත්‍රණයට අලුතෙන් ආපු දරුවෝ සියලු දෙනා වෙනුවෙන් ඉතින් අපි පාඩම් 8ම පළවෙනි වාරයට අදාළ පාඩම් 8 තමයි මේ අපි ටිකක් වේගයෙන් සාකච්ඡා කරන්න උනා. ලේසි වැඩක් නෙවෙයි පුතේ. පැය දෙකක් ඇතේ පාඩම් 8ක් අපි පුනරීක්ෂණයක් කරන එක නේද? ඒක ලේසි නෑ. ඒත් අපිට ඒක කරගන්න පුළුවන් වුණා. අද මේ වෙලාවට ඉස්සෙල්ලා 10 ශ්‍රේණිය නම් අපි දවස් දෙකක් කරනවා. 4 ඉඳන් 6 වෙනකම් වෙලා අපි 10 ශ්‍රේණිය පළමු සම්මන්ත්‍රණය තිබ්බා. මේ වෙනකොට උතර සම්මන්ත්‍රණ 3ක් අපි ඉවරයි. 6 7 සහ 10 කොටසක් ඉවරයි. තව අපිට 8 9 11 කියන සම්මන්ත්‍රණ ටික තියෙනවා. ඉතින් ඕගොල්ලෝ දන්න අයියලා අක්කලා නංගිලා මල්ලිලාට එන්න කියන්න අපේ නොමිලේ පවත්වන මේ සම්මන්ත්‍රණ මාලාවට අපේ සිංහල පන්තියට ඉන්න එක අවශ්‍ය නැහැ. අනිවාර්ය නැහැ. එහෙම වෙන්නේ නැති අයටත් අපේ සම්මන්ත්‍රණවලට නොමිලේ සහභාගී වෙන්න පුළුවන්. මේ පළවෙනි වාරයේ යටතේ අපි කරපු සම්මන්ත්‍රණ ටික හැබැයි පුතේ අයි පළවෙනි වාරේ විභාගෙ තියලා ඔයගොල්ලන්ගේ ලකුණු ලබන සතිය මන් දෙනවා 7 ශ්‍රේණියේ අපි තිබ්බ විභාගේ මේ පන්තියේ දරුවන්ගේ. ඒකින්ද තමයි මේ පළවෙනි වාරේ විභාගයේ නැවත මතක් කිරීමක් පළවෙනි වාරේ පාඩම් ටික නැවත පුනරීක්ෂණයක් තමයි අපි මේ වෙලාවේ සිද්ධ කරන්නේ. කලේ එතකොට දෙවනි වාරේ පාඩම් ටික අවසානයේදීත් අපි අගෝස්තු මාසේ මුල් සතියේ මේ ජූලි මාසේ අවසන් වෙනකොට අපි පාඩම් සියල්ල අවසන් කරලා අගෝස්තු මාසේ මුල් සතියේදී අපි දෙවනි වාරේ පුනරීක්ෂණයකුත් පවත්වනවා. ඒ කියන්නේ පාඩම් ටික නැවත මතක් කරනවා. මේ දෙවනි වාර විභාගෙට ඉස්සෙල්ලා ඒක මම කරන්න ඉතියි. එතකොට ඔයගලන්ට තව වඩා ප්‍රයෝජනවත් වෙයි. වාර විභාගෙට ඉස්සෙල්ලා පුනරීක්ෂණයක් විදිහට අපි මේක සම්මන්ත්‍රණයක් පැවැත්වුවාම 9 10 11 වගේ පන්ති වලට අපි සති දෙකක් පුරා විශේෂ සම්මන්ත්‍රණ මේ විදිහට පවත්වනවා. ඉතින් පුතාලා එක්ක මම චුට්ටක් කතා කරන්න කැමතියි. අපේ දැනට පන්තියට මේ සහභාගී වෙන්නේ නැති අද ආපු දුවල පුතාලා සමහර වෙලකට ඇවිල්ලා ගිහිල්ලත් තිනවා. ඒකට කමන්නේ ආලෝක අපේ පන්ති කෙනෙක්, දසුන් අපේ පන්තියේ කෙනෙක්, විසඳු වෙන කෙනෙක්, දුල්යා එනවා. හිරුනි අපේ පන්තියේ කෙනෙක් නෙවෙයි නේද? හිරුනි ඔයා කොහෙද ගෙවල් මට කියන්න පුතේ? හිරුනි ඔයා ගාල්ලේද? ඔව් සර්. හොඳයි. ඉන්දුවර කියන්නේ අපේ මේ ශාක්‍යයා ඉන්නේ අයියාගේ නමින් යත් ගාල්ලේ දන්නවා. ජෙනුලි කියන්නේ පුතේ අද අපිට අලුතෙන් එකතු වෙච්ච දුවෙක් නේද? ජෙනුලි කොහෙද පුතේ ගෙවල්? ගාල්ලේ නේ. හොඳයි පුතේ. කාවින්දි කොහෙද පුතේ? කාවින්දි දුව ඇහුන්නේ නැහැ නේ පුතේ. චුට්ටක් හයියෙන් කියන්න පුළුවන්ද? ගාල්ලේ සර්. කාවින්දි ගාල්ලේ. හොඳයි. එතකොට නවෝද දුව කොහෙද? නවෝද පුළුවන් නම් කතා කරන්න චුට්ටක්. හරි. එතකොට නවෝද ඇහුන්නේ මට හරි කමන්නේ. සර් නවෝද කියන්නේ සර් ගෑනු ළමයෙක් නෙමෙයි. නවෝද ඔයාගේ යාළුවෙක්ද? නව සමාවෙන්න පුතේ නවෝද. නෑ සර් ඉතිහාසයේ ක්ලාස් එකට එනවා.
නවෝද sorry පුතේ නවෝද කොහෙද ඔයා? නවෝද සමාවෙන්න ඕන නම් වැරදි ඉක්ුණාට ස්පෙලිං එකයිනේ පුතේ අකුරු ඉංග්‍රීසියෙන් කියනකොට ඒකයි මම එහෙම කිව්වේ දන්නේ නැතුව. අත් පස්සේ කතා කරන්න. ක්‍රිතික අපේ පන්ති එනවා, සුවිඳු එනවා, සුවිනි එනවා, ප්‍රවීන් ගෛරුක හෙට්ටිආරච්චි එනවා, වෙනුරි අපේ නාය, යසිදු පුතා කොහෙද? උනවටුනා ඒත් ගාල්ලේ. ඉතින් ගාල්ලේ පිරිස තමයි අපේ වැඩි කොහොම වුණත් නේද? හරි. කොළඹ ගාල්ල නුවර පිටරවීන්න ලෝෂිත නෑ නේද ප්‍රවීන්? වැඩක් වෙන්නේ නැති අද. නුවර අපේ අනිත් පුතා ප්‍රවීන් ගියාලු. හරි. ඉතින් පුතාලා උගුණාවෙන් කැමැත්තෙන් මම ඉදිරි අපේ සම්මන්ත්‍රණයට සහභාගී වුණා. සමා වෙන්න ඕන මට ඒ වෙලාවේ ප්‍රශ්න අහන්න කියන්නේ පාඩම වෙලාවේ කතා කරන්න අවස්ථාවක් දෙන්න උනේ නැහැ. මොකද පුතේ පාඩම වෙලාවේ කතා බහ කරන්න ගියොත් අපිට පාඩම් 8ක් අපි අද ආවරණය කළා. අන්නේ පාඩම් 8 ආවරණය කරගන්න බැරි වෙනවා අපි වෙලේ කතා කළා නම්. ඉතින් පන්තියේ වෙලාවේදී අපි කතා කරන්න වෙනවා පුතේ. දිසඳු එහෙම ප්‍රශ්න අහන්නත් හිටියා නේද? දිසඳු සමා වෙන්න ඕන අද කතා කරන්න විදියක් නැති වුණාට අපි ඒක පන්ති වෙලාවේ නෑ සර්. නේ හරි. මට පාඩම් 8ම අද ආවරණය කරගන්න ඕන තමයි තිබ්බේ පුතේ. ඉතින් අපේ පන්ති දිගට එන අයගෙන් මම වෙනම කතා කරන්න ගියේ නෑ. ආලෝක, දසුන්, දිසඳු, දුල්යා, ශාක්‍ය, තව ජලිත, එතකොට රිතික, සුවිදු, සුවිනි, ප්‍රවීන්, වෙනුරි ඒ අය එක්ක මම වෙනම කතා කළේ නෑ කියලා තරහ වෙන්න එපා. පන්ති කොහොමත් කතා කරනවා. මේ අද අපේ සම්මන්ත්‍රණයට අලුතෙන් ආපු අයගෙන් මම නම ගම චුට්ටක් අහගත්තේ දැන හඳුන ගන්න. ඉතින් පුතලා අපේ සාමාන්‍ය පන්ති පුතේ තියෙන්නේ බදාදා 7:00 ඉඳන් 9:00 වෙනකන් අපේ 7 ශ්‍රේණියේ සිංහල පන්තියේ තියෙන්නේ. කැමති නම් පුතාලාට ඒකට සහභාගී වෙන්න පුළුවන්. අපි මේ ඒ නැතත් ඕගොල්ලන්ට ඊළඟ සම්මන්ත්‍රණයට හරි එන්න පුළුවන්. අපි දෙවෙනි වාරේ පාඩම් ටික අවසානයේදී දෙවනි වාර සම්මන්ත්‍රණය පවත්වනවා. ඉතින් අනිවාර්යෙන් පුතාලා ඉන්න. එතකොට අද අලුතෙන් ආපු අය යාළුවෝ තව දන්න ඉස්කෝලේ පන්තිවල යාළුවන්ටත් කියන්න අපේ සිංහල පන්තිය ගැන. ඉතින් අපි මේක පර්මනන්ට් ඒ කියන්නේ ස්ථිර කාලසටහනකට හැම බදාදම සවස් 7:00 ඉඳන් 9:00 ඉස්කෝලේ ගිහින් ඇවිල්ලා තව පන්ති යනවා නම් ගිහින් ඇවිල්ලා මේකට එන්න පුළුවන් ඉතින් තමයි අපේ සිංහල ටියුෂන් පන්ති.lk වෙබ්සයිට් එකේ සිංහල පන්ති ටික පැවැත්වෙන්නේ. ඒකින්ද සහභාගී වෙන්න පුළුවන් ඕන කෙනෙක්ට. ඉතින් දන්නේ යාළුවන්ටත් කියන්න. එහෙම එන්න කැමති අය එක්කගෙන එන්න. අපි දිගටම මේක ස්ථිර කාලසටහනට ගිය අවුරුද්දේ ඉඳන්ම මේ අපි අවුරුද්දක් පුරා පවත්වාගෙන ගිය 6 ඉඳන්ම ගිය පන්තිය ඔයගොල්ලන්ගේ 7ට ඇවිල්ලා ඉන්නේ. දිගට සහභාගී වෙන්න. පුතාලට පුත අහන්න තියෙනවාද අද දවසේ අපි ඉගෙනගත්ත කොටස් ගැන මේ අපේ සම්මන්ත්‍රණය ගැන ඒකේ අඩුපාඩු තියෙනවද තව හදාගන්න තියෙනවද මට ප්‍රයෝජනවත් වෙනවා ඔයගොල්ලෝ එහෙම කිව්වොත් ඊළඟ එකේ ඊට වඩා තව අපිට සාර්ථකව කරන්න අපිට ඕනන් දෙවෙනි වාද්‍ය සති දෙකකට හරි දාලා කරන්න පුළුවන්. මේකට වේගවත් වැඩි නම් අපි යනවා එක සතියෙන් පාඩම් එක පැය දෙකක් ඇතුලේ පාඩම් 8ක් වේගවත් වැඩිද මොනවා හරි එහෙම ප්‍රශ්න තියෙනවා නම් පුතේ කියන්න. ඕගොල්ලන්ගේ අදහස් යෝජනා දැන් කියන්න පුළුවන්. අත උස්සන්න මං අහන්නම්. එතකොට ලේසියිනේ. එහෙම පුතාලට කියන්න දෙයක් තියෙනවා නම් අත චුට්ටක් උස්සන්න. සුවිඳු අත උස්සනවා නෙවෙයි අප්පුඩි ගහනවා නේද? හරි. තව මොනවා හරි එහෙම කමෙන්ට්ස් තියෙනවා නම් කියන්න පුළුවන්. ඕගොල්ලන්ට මේකෙන් ප්‍රයෝජනයක් වුණාද අපේ මේ සම්මන්ත්‍රණයේ පෞද්ගලික පළවෙනි වාරේ පාඩම් ටික නැවත මතක් කරගන්න පුළුවන් වුණාද? ඒක නැත්තම් වේගවත් වැඩි වුණාද කියලා මට චුට්ටක් කියන්න එහෙම තේනවා නම්. මුකුත් කියන්නේ නැහැ කට්ටියනේ. තරහ වෙලාද? සුවිඳුර විතරයි hina වෙන්නේවත් විතරයි. හොඳට කරා. ඔව් සර් හොඳට කරා. එහෙනම් අපි දෙවෙනි පාරෙත් ඔය පාඩම් ටික අවසානයේ හොඳ සම්මන්ත්‍රණයකින් ඊට වඩා ප්‍රමාණවත් තව දේවල් එකතු කරගෙන සාර්ථක සම්මන්ත්‍රණයක් කරමු. ඉතින් අපි බදාද අපේ පන්තියේ දේනම් අපි හම්බ වෙමු. සුබ රාත්‍රියක් හැමෝටම පුතාලා ආරම්භවන්. අයබෝන් සර් සුබ රාත්‍රියක් සර්. Thank you. Okay, you are welcome.